नमो तस्स भगवतो अरहतो सम्मा संबुद्धस्स नमो तस्स भगवतो अरहतो सम्मा संबुद्धस्स नमो तस्स भगवतो अरहतो सम्मा संबुद्धस्स ये धम्मा हेतुपपवाति संहेतु तथागतो आह ते संचयो निरोधंच एवं वादि महासमनोति पिंगवत्नि उदासन पांदरिंदगेन आरंभ करपु अपे धर्मचर्यावे अवसान कोटसट अदापि लांग वेला तियेनवा ජීවිතය සුවපත් වෙන විදිහ වැඩපිළිවෙලක යෙදෙන්න අද මේ වෙසක් පුන් බොහෝ දවස ලෝකේ උතුම්ම දවස මේ ලෝතර බුදුරජාණන් වහන්සේගේ සම්බුද්ධත්වයම මුල් කරගෙන මේ අවබෝධය ලෝකෙට ලැබුණු දවස වශයෙන් අපිට සිහි කරන්න පුළුවන් දවස තෙවැනි දවසක මෙහෙම උතුම් රහතන් වහන්සේලා බිහි වෙච්ච සමාපatti බලයෙන් වැඩ හිටපු භූමියකට ඇවිල්ලයි අද මේ පින්වතුන්ලා සීලයක පිහිටාගෙන ධර්ම ශ්‍රවණය කරමින් විශේෂයෙන් උදෑසන ශීරපායාස බුද්ධ පූජාව උතුම් චෛත්‍ය රාජන් වහන්සේ වෙත අපි පාගමණින් රැගෙන ගියා පඩි 100කට ආසන්න ප්‍රමාණයක් මම දැන් තියෙනවා පාඩිසිය නැගගෙන ඉතින් අපි නම් ඉක්මනින් නැගගෙන ගියා සමාහට වයසක උපාසක අම්මලට ටිකක් වෙහෙස කර ගමනක් වෙන්න ඇති සමහර අය ගියෙත් නැහැ මොකෝ නැග්ගොත් බහින්න බැරි වෙන තත්ත්වයක් තිබුණා ඒ නිසා ඒ වගේ කුසන් සිතක් අපි ඇති කරගත්තා උදෑසනින්ම එතකොට මෙතෙන්දී අපි දකිනවා මේ අවබෝධය ඇති වෙන්න ඇති වෙන්න පූජාවක් වුණත් අපිට හොඳට කරගන්න පුළුවන්. දැන් අවබෝධයක් නැති කට්ටියට මොකද වෙලා තියෙන්නේ? නොයෙක් පැතුම් ප්‍රාර්ථනා හිතේ තියාගෙන එක්කෝ විභාගයක් එක්කෝ විවාහයක් එක්කෝ මොනවා හරි තව අදහසක් මන්ත්‍රීකමක් ඇමතිකමක් ජනාධිපතිකමක් අගමැතිතුමත් ගියේ කොහෙද? අටමස්ථාන යන්න පෙර දවසේ. ඉතින් දෙවියෝ හරි පිට වෙයි කියලා එනවනේ. දෙවියන් තමයි. ඒ කියන්නේ අවබෝධ නැති නිසා. අවබෝධය ලැබිච්ච කෙනාගේ පූජාවත් අවබෝධයක් නැති කෙනාගේ පූජාවත් වෙනස් කියන එක අපිට තේරෙනවා. ඒක දකින්න අවශ්‍ය නම් කතරගම මහන්දියේ පොඩ්ඩක් ඉන්න දවසක් විතර. එතකොට කතරගමට යන පාලම තියෙන පොඩි පාලම. එතන හිටියම ඇති. පළතුරු වලට ඔළුවේ යන තියන් යන කට්ටිය පෙනේ. වැඩිපුර සමහරක් අය භාග්‍යතුන් වහන්සේ වඳින්න යන අයත් පෙනේවි. සුදු වැඳුමින් සැරසිලා මල් අරගෙන යන අය. अपन मल गीन नंगील इन योबल नंगील मल देने साल दलदा मालिका मल प्रश्न एक्वा मट मल साल मल दीह बलमिंगिया चोदना वक्का इकम कड़ता मल गई अपिंग गाणी मकर वशी गुरु मक කළ දන්නේ නැණ එකම කඩේකින් ගන්නවයි කියලා ඒ ළමයි චෝදනා කළා මට ඉතින් ඒක කම්පාවන්නේ නැහැ මොකද මගේ නෙවෙයිනේ මල් කඩෙත් මගේ නෙවෙයිනේ ඉතින් මල් දිහා බල බල ඇතුළට ගියා එහෙත් මල් තිබුණා ඇතුළෙත් මල් තියෙනවා මල් අල්ලන්න ඕනේ නෑ අල්ලන්න ඕනේ නෑ දුරින් ඉඳගෙන මල දිහා බැලුවා සාදු කියලා වන්දනා කළා සාදු කියන්නේ ඔය මල් අල්ලන ලෙඩක් තියෙනවා අපිට පොඩි කාලේ ඉඳන් මලක් දැක්කොත් අල්ලන්න යනවා दुरी वंदना करो यही आनीसंस बहुलाय हम वंदना गीपी मे लग अतुस्सा बल को वंदना श्रीपाध्यारी कम भयवे बात उसे होराट अरे अरे श्रीपाद की वायस वेड़ी अन्न बैने ඉතින් මේ අවබෝධයත් එක්ක වඳින හැටි මම කියන්න හදන්න ඔබට. මේක වැරදි හිතන්න එපා හොඳේ.
වැරදි හිතන්නේ ඉල වරොන්දු වෙන සාදු කියලා අවසාන වතාවට මම සිරිපාද වැඩි 2008 මොකක්ද අවුරුද්ද 2008 දැන් කී 22 අවුරුදු 14 කින් සිරිපාද මෙහෙ ආවෙන්නේ අපි මෙහෙ එහෙ ගියෙත් නෑ හැබැයි භාග්‍යතුන් වහන්සේක තරහත් නෑ භාග්‍යතුන් වහන්සේ අපිත් එක තරහත් නෑ අපි කරන්න ඕන හොඳම වැඩේ කර කර ඉන්නවා හැබැයි කවුරු හරි ෆ්ලයිට් ටේකින් හරි ගිහින් දැම්මොත් මම වඳිනවා පොඩි ජොපරයක් කරේ රංගවිල්ල යමන් කියලා අල්ලන් ගියොත් විතරක් යනවා නැත්තම් වෙහෙස කරව යන්න බලාපොරොත්තුවක් නැහැ මොකද මේ ගමන ගැන තරහක් නැහැ ඒක අතරමඟදී දකින්න දේවල් නිසා හිත පිරියන නිසා භික්ෂුවක් වශයෙන් ඔබ ගිහි කෙනෙක් වශයෙන් විනෝද වෙන්න සිරිපාද ගියාට මට ගැටලුවක් නැහැ අපිට ති මොන විනෝදද නේද තනිකඩ ජීවිතේ විනෝදයක් නැහැ නේද අපි ඔය එක එකව දැකලා හිත අපිරිසුදු කරගන්න නැතුව ඊට වඩා හොඳයි යනවනම් අවාර යන්න ඕන එතකොට කවුරුත් නැහැනේ හොඳයි එහෙමනම් වඳින්න ඕනේ හිතින්ද කයින්ද මුලින් හිතින් වඳින්න ඊට පස්සේ කයෙන් වඳින ලැබුණොත් වඳින්න දැන් නම් කොහොමත් වඳින්න යන්න බැරි තත්වයක් තියෙන්නේ තෙල් නැහැ තෙල් නැහැ තෙල් ගැහුවම අපිට නිකන් heart attack හැදීගෙන හැදීගෙන යනවා වගේ පුදුම විදිහට බිල උඩ යනවර ලීටර් ගාන අඩුයි උඩ ගාන වැඩි ඉතින් සැනසෙන්න බෑ සෙඩ් එකකට ගිහිල්ලා ඉතින් මාව එක්කගෙන ආවා මේ මහත්තයා උමරි තෙල් වලට ගියා 16000 ඉතින් එතුමා ඒකට දායක වුණා ඉතින් පහසුවෙන් වැඩි යන්නේව ඉතින් ආය යන්න තෙල් ගහන්න වීරවිල ගුවන් හමුදා කඳවුරට අයිති සෙඩ් එකට ගියේ ඉල්ලා ඉතින් මගේ තියෙන ඉතින් සිවුරක් තියෙන නැගේ ඒ නිසා මං ගිහිල්ලා කතා කරලා එතෙන්ට දාගෙන දැන් තෙල් ගහනවා කවුරු හරි ගෑනු කෙනෙක් කෑ ගහනවා වගේත් ඇහෙනවා يعني බයින වේති මොනවා හරි කියලා ආමුදුරුන්ට අයි දෙන්නේ අර මේක මොනවද දන්නේ අහන්නවත් ගියේ නැහැ මොකෝ තෙල් වදිනවනේ එයා කෑ ගැහුවා තෙල් ටික වදිනවනේ අපි කෑ ගැහුවොත් වදින තෙලුත් නවතින්න පුළුවන් ඒ නිසා මං කෝ ඇහුන්නේ නැහැ වගේ ඉඳපල්ලා ඉස්සරහා බලන් හමුදාය මහතුරු තිනාවේ විහිටියා යාලා ඉතින් තරහ ගන්න නැහැ නේ කවුරු බෑන්නත් ඉතින් ඔහොම තමයි සංසාරේ ගමනේ හැටි ඉතින් ඒ නිසා ගමන් වාර සීමා කරන්න සිද්ධ වෙලා තියෙනවා දැන් පොදු ප්‍රවාහන තමයි පාවිච්චි කළේ යන කොටත් කෝච්චිය ගි ඊට පස්සේ නුවරදී අතරමං වුණු නිසා ඒ ආරාධනා කරපු උපාසක මහත්තයම අපි වැඩම මෙව්වා පෙරීදා ඉතින් මෙයා පින් දෙන්න ඕන අද බණ අහන්න වෙන්නේ නැහැ එහෙනම් ආවේ නැත්තම් දැන් බඩ ගාගෙන රියෙන්න වෙනවා ඉතින් මම දන්නවා පයින් හරියෙන්න වෙනවා නැත්තම් එන්නෙත් නැහැ සහ ආවත් සාප කර කර යනවා මෙච්චර වෙසක් පොයටවත් මේ හාමුදුරුවන්ට එක තැනක ඉන්න බැරි හැටියක් කියලා දුස්කී කියනවා හරි එහෙනම් එසේ නොවි අපිට තෙල් ලැබුණා තෙල් ලැබිලා ඒ වයින් ආවා නමුත් ඉදිරියේදී වන්දනා ගමනක් යන්න තියා ජීවත් වෙන්න බැරි තත්වයකට උදාවත් වෙන අන්න එතකොට මම මේ කියන වන්දනාව ඔබට ඉතා වටීවි ගෙදර ඉඳගෙන දඹදිව වුණත් යන්න පුළුවන් ගොඩක් මෝන්නම් ඔය ගෙදර ළමයට කියන්න YouTube එකේ තියෙන ඔය දඹදිව වන්දනා චාරිකා කවුරු හරි ගිහිප එකක් අපි ගිහිපේවත් දාලා තියෙනවා අරගන් දාලා බලන්න බලන ගමන් වඳින්න ටෙලිෆෝන් එකට වඳින්න සාදු කි එහෙමද නෑ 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 ටෙලිෆෝන් එකනේ වඳින්නේ ඒ හිතෙන් අර දකින්නකොට අරමුණු කරන්න ලේසියි දැන් අර දැක්ක ෆොටෝ එක කියනකොටම තිබුණා නිසා පෙන්නවනේ මට ඉරදියක් නෑනේ මවල පෙන්නන්න ඒ නිසා ඒක මේ වාසියක් කරගන්න දර්ශනේ දකින්න ඒ දර්ශනේ දැකලා සාදු කියලා සිත් පහන් කරගන්න පහදවා ගන්න ඊළඟට ජයශ්‍රී මහ බෝධිය වඳින්න කාලෙකට යන්න බැරි වෙයි අපිට රුවන්වැලි මහසෑය බලන්න යන්න බැරි වේවි අපිට ඉතින් Facebook වල ඉන්න ළමයි නම් දන්නව ඇති අපිට live වුණත් බලන්න පුළුවන් සමහර අය ගිහිල්ලා මටත් ඉන්න එක උපාසක අම්ම කෙනෙක් එයා හැමදාම මේ රුවන්වැලි මහසෑය ෆොටෝ දානවා එයාගේ ෆොටෝ දාන්නේ ඒව දැක්කම වෙනත් මොකක් කරන්නේ මතුවේ එයා ඒව දාන්නේ නැතුව ජයශ්‍රී මහා බෝධිය ෆොටෝ ගහනවා රුවන්වැලි සෑය ගහනවා මල් හදපුව ගහනවා මට එවන මම ඉතින් හරි ලේසි හරි ඉමෝජි තියෙන වැඩන් ඉන්න එයින් තුනක් දානවා නැත්නම් තරහ වෙනවනේ සාදු සාදු අනුමෝදන් උණයි කියලා මම යවනවා හැමදාම එයා වඳිනකොට මටත් ෆොටෝස්
එනවා මන් නොමිලේ සාදු කියලා අනුමෝදන් වෙන්න පුළුවන්. අන්න එහෙම කල්යාණ මිත්‍රේ හදා ගන්න. ළඟපහතින් අනුරාධපුරේ පැත්තේ. ඒ අම්මා ඉන්නේ කුලියට. කොළඹ අම්මා කෙනෙක් ගෙයක් අරගෙනම නැවතිලා සාරියකුත් ඒකටම හදාගෙන ඒක ඇඳගෙන හැමදාම යනවා. ඔය දෙයන්නේ ඔරුවන්වැලි මහසමාට ඔබටත් හම් වේ යනකොට කවදා හරි උතෙන්ට. ඉතින් මහේසාක්‍ය රූපයක් තියෙන අම්මා කෙනෙක්. ඒ කියන්නේ දැන් පේන්නේ රාජ රජ බිසවක් වගේ. දැක්කම අඳුරන්න පුළුවන් කොණ්ඩේ උඩට බැඳලා ඉන්නේ. හරිද? හම්බුනොත් කියන්න මම මතක් කරයි කියලා යන වෙලාව. ඉතින් මෙහෙ එන්නකව නෑ. එහෙ දාලා එන්නේ නෑ. රුවන්වැලි සෑය දාලා එන්න බෑ. හැමදාම මොනවා හරි හදාගෙන එතෙන්ට යනවා. ඒතර යාළගේ ශ්‍රද්ධාව පාවිච්චි කරලා අපි දක්ෂ වෙන්න ඕන ප්‍රඥාවෙන් පින් රැස් කරගන්න. ඒ ඇත්ත ලස්සනට මල් හදන්න දන්නවා. ලස්සනට පහන් හදන්න දන්නවා. හැබැයි අපි මුකුත් දන්නේ නෑ. අපිට මලක් තියාගන්නවත් තේරෙන්නේ නෑ. රටා අඳින්න දන්නේ නෑ. හැබැයි එහෙමයි කියලා දුක් වෙන්නෙත් නෑ. අනුන්ගේ පහනෙන් එළිය බලන්නත් අපි දක්ෂයි. මොකෙන් බලන්න ඕන? අනුන්ගේ හරි පහනක්නේ, කමන්නේ නෑ. එළිය පේනවනේ ළඟට ගියාම. ඒ නිසා දක්ෂ වෙන්න ඕන. තෙලෙන් බැද්දත් කොබෙයියා, කිරෙන් බැද්දත් කොබෙයියා කියන කොහොම හරි කමන්නේ වැඩේ. වැඩේ කරගන්න කපටි වෙන්න ඕනේ, ප්‍රඥාවන්ත වෙන්න ඕනේ. ඒක නිසා තමයි බෙන්තරගඟෙන් මෙහාටද එහාටද මන් දන්නේ. එහා පැත්තට ඇස්සරිච්ච බලල් පැටි එක්කත් ගෙනියන්නේ නැහැ කියන්නේ. අපි වගේ ජාතික අය මේ පැත්තේ මේ පලා තින්න නිසා. ඒ නිසා අවුරුදු 14 සිරිපාද කියන්නේ නැතුව තාම සිරිපාදේ වඳින කෙනෙක් දැක්කමයි. එහෙම නේද? කකුල් රිදුනේ නැහැ, තෙල් ගෑවෙත් නැහැ. හරි සන්තෝෂෙන් ආරන්නේ ඉඳගෙන සිරිපතුල මේ ඉස්සරහ තියෙන වැඳගත්තා. ඔය තියෙන? ඔය වගේම ගත්තා හේතිය. අනිත එහෙ ගියාට ඔක පෙන්වන්නේ නැහැ හොඳේ. ඔය කට්ටිය දතකට මෙදන් ගියාට පෙන්වන්නේවත් නැහැ. මොකද ඔය කට්ටිය ලෙව කාලා උරච්චි කරලා ගෙවේ කියලා බයට ගලක් තියලා වහලා තියෙන. අනුරුවක් තියෙන. ඇත්ත එක නෙවෙයි. ඇත්ත එක පෙන්වනවා නම් කලන්තය දෙනවා. ඔහොම ඉන්නේ නැහැ එනවා. ගලකින් වහලා තියෙන. කමන්න ඒත් අපි හිතනවා භාග්‍යවතුන් වහන්සේ වැඩම කරපු තැනක් නෙතනනේ. ආන්නේ නිසයි දුරු කතර ගෙවාගෙන යන්නේ. ඔබ යන්න අපි අනුමෝදන් වෙන්නම්. මාවණ එක්ක යන්න දන්න එපා. මම අනුමෝදන් වෙන්නම් ගිහිල්ලා ලයිව් එකක් දෙන්නකෝ මළුවේ ඉඳන්. ඒ ඇති. මම මෙහෙ ඉඳන් බලන් ඉන්නම්. දෙකම එකයි. ඉතින් අර ගියාමට ඇඟට දැනෙන වැඩි හීතලයි නෙතන. සීතලයි, මද පවන් හමයි, තව තව කට්ටිය වටේ කරකෙයි. ඒ ඔක්කොම එනකොට තමයි ගතියක් දැනෙන ඇඟට, එහෙම අමුතු ගතියක්. අපිට මොකුත් ගතියක් දැනෙන්නේ, අපිට දැනෙන්නේ ශ්‍රද්ධාව. ඒ නිසා මේ කපටිකම ඕන වෙනවා පිං කරද්දි. මේ කම්මැලි කමක්ද? ඔයම විපස්සනා ලාභීන්ට කම්මැලිකම එනවා. විපස්සනා වැඩෙන වැඩෙන වැඩෙන්න යාට තේරෙනවා එහෙ මෙහෙ ඇවිදින්න දෙයක් නැහැ. දුවන්න දෙයක්වත් නෑ. ඉන්න තැන ගිඳගෙන වෙන දෙයක් බලාගෙන දැන් ඉතින් පොඩ්ඩක් අපි පුරුදු කරන්න හදන මේ කටේට සතිය. සතිපට්ඨානේ විශේෂයෙන්. සතිය කිව්වට තේරෙන්නේ සතිපට්ඨානකම ආසයි. අද අපි හවස්සරුවම ගත්තේ සතිපට්ඨානේ ඔබට පුරුදු කරපන්. කතාවට වඩා ක්‍රියාවතුම් කියලා අපි ඉස්කෝලේ යන කාලේ ඉගෙන ගත්තනේ. අදත් අපි ඒක තමයි කරේ. අද කෝච්චි පෙට්ටි හදාගෙනනේ. යා මම දැන් ඉස්සරහින්ම ගිහු ඩ්‍රයිවර් හිමින් ගියේ මේ කනුවට පිට දාලා ඉන්න බබා. ඒ නිසා අනිත් ආචිලත් හිමීට තමයි ගියේ. ඒ ඩ්‍රයිවර්ගේ වේගෙ තමයි අනිත් ඇඩේ එන්නේ නැත්තම් කඩන් යන්න බෑනේ. ඔහේ හිටු කියලා එහෙම බෑනේ. හයියෙන් ගියත් අල්ලන්න බෑ. ඒ නිසා එයා යන්නේ කොහොමද? අපි යන්නේ ඒ පාරේ. ඒ ළමයා යන පාරේ, අපි යන්නේ ඒ පාරේ. එහෙම ඉවසන්න බැරි නම් පේලිය කඩාගෙන පණින්න ඕන. පැනලා අලුත් පේලියක්. අද මේ පළවෙනි අත්දැකීම මොකව ගිනගත්තෙත් මම නුවරදිම තමයි. ඔය ගෑනු ළමයි වගේ එකට සක්මන් කරන්න ගෝ. ඔය කෝච්චි ක්‍රමයට තමයි ගියේ. සිංහලෙන් කෝ වෙනම පළයලා නැහැ. ගලවන්න බෑ. අක්කා නම් ගියද කොහෙද? ඔයකටයි ලක්කා උස්සර යනවා, නංගි පස්සේ යනවා. එයා කොහෙද යන්නේ? මේ අච්චනෝ. ඉතින් මෙහෙම හොඳ තැන්වල ගියොත් හොඳයි. කොයි ලෝකෙයිද පාතාලයකට වැටුනොත් එම ගිහිල්ලා. අපිත් වැටෙනවානේ. බලන් යන්න හොඳේ. අරය ගියා කියලා මේ හැමතැනම යන්න එපා. දැන් දැංගී බෝධිය වටේනේ. ඒක ප්‍රශ්නයක් නැහැ. බෝධිය වටේ යන්න. ඉතින් එක එක විදිහේ ප්‍රශ්න ඇති වෙනවා. එතෙන්දී අපි මේක කරන්න එපා ප්‍රශ්න එන්නත්. දැන් මම තාම මේ කට්ටියකින් ප්‍රශ්න තියද කියලා අහලා නැහැනේ. ඇහුවේ නැත්තේ ඇයි? කරේ නැහැනේ. ඉතින් දැන් උපාසක මහතුරු දෙන්නෙම මගදී හම්බෙලා ප්‍රශ්න යොමු කළා. අපේ ක්‍රමේ තාම ප්‍රාථමිකවනේ තියෙන ලොකු පහසුකම් නැහැ. අපිට සක්මන් මළු නැහැ.
නිසා මේ තියෙන විදියට සහ හොඳට වැසි වැටිලා අපේ තනකොළ පිට්ටනිය වැවුනොත් ඉදිරියේදී අපි බලාපොරොත්තු වෙන චෛත්‍ය මළුවේ සක්මන් කරා. ඒකයි මගේ බලාපොරොත්තුව සිහිනේ. ඒක ඒ සිහිනෙන් තමයි මේ ගොඩක් ධානේ වියදම් කරලා මේ තනකොළ ගින්නගෙන හදලා පොහොර දාලා දැන් මේ වතුරක් දැම්මා දිගටම වතුර දැම්මේ මම තමයි සතියක් දෙකක්. ඊට පස්සේ මම ගිටියේ නෑ අපේ සීඩවංශ සොයන්නන්සේ උපාසක මහත්තය දාලා තිබුණා දවස් දෙකකට කලින් අපිට වැසි වැටුණා සාදු කියන්නේ. ඒකයි අවශ්‍යතාවය. දැන් වැසි වැටුණ ගමන් තනකොළ හැදෙනවා. එහෙනම් ඉදිරියේදී අපිට ඒ සක්මන තියෙනවා. විශාල පිරිසකට එකවර සක්මන් කරන්න පුළුවන් වෙයි. එහෙම නැත්නම් අපි ඔහොම ඇවිදගෙන උඩට ගිහිල්ලා අනාගතයේ පොයේ දවසකදී චෛත්‍ය මළුවේ සක්මන් කරන් ලැබේවා කියලා ප්‍රාර්ථනා කරන්න. අවුව වැටේවි ගණන් ගන්න එපා. හුලං ඇවිල්ලා අපිට සහනයක් දෙනවා. ඉතින් ඒ නිසා මේ තියෙන අවම පහසුකම් යටතේ අපිට රජයෙන් ආධාර ලැබෙන්නේ නැහැ මොනවා. නිසා මේ උපාසකම් වල දැන් රුපියල් 20 11 ටික විතරයි දැනට තියෙන්නේ. ඉතින් ඒකෙන් මොකක් හරි කරන්න ඕනේ. ඒ කරන්න ඕන දේ අතරත් වටිනම දේ තමයි මේ භාවනාව. මේ භාවනාවට උත්තේජනයක් වශයෙන් අද අපි ඔබට මතක් කළා සක්මනක් කරමු කියලා. ඉතින් ගොඩක් අය සක්මන් කළා. ඇවිද ගන්නම් බැරි අය තමයි මම දැක්කේ වාඩිලා ඉන්නවා. සමහර අය කතා කරමින් ඉන්නවා මම දැක්කේ. ඉතින් ඒක හොඳ දෙයක් නෙවෙයි. හොඳ ලකුණක් නෙවෙයි. ඒක හදා ගන්න. ඉතින් මම සැරට කියන්න ආස නැහැ. මටත් හරි නැහැ. ඔය ඇත්තොන්ට හරිත් නැහැ. එහෙම කියපු කාලෙකුත් තිබුණා දැන් එහෙම නැහැ. දැන් කියන්නේ ඉතින් අර වෙන හැරමිටියක්. ඒක ගත්තට පස්සේ කට වැඩ කරන්නේ නැහැ. අතම තමයි වැඩ කරන්නේ. ඒ නිසා ඒක අඬවන්න නැතුව දක්ෂ වෙන්න තව කෙනෙක් භාවනා කරනකොට පුළුවන් නම් කටපියන් ඉන්න. තවන්ට කරන්න බැරි නම් කටපියන් ඉන්න. ඒක තමයි ලොකුම උදව්. ඉතින් 95%ක් විතර සාර්ථකයි. මම දැක්කේ නැහැ කිසිම කෙනෙක් දොඩනවා. මොකද දොඩන දැක්කේ නැහැ. කොයි පැත්තෙන්ද ඒ වචනේ ආවේ? අම්බලන්තොටින්ද? ඈ? අම්බලන්තොටනේ? ආ ඒක තමයි. කොහෙන් හරි ලැබිලා තියෙනවා මට. විඥානේ තිබිලා තියෙන පරණ එකක්. අවුරුදු 18කට පෙර අහපු කතාවක්. හරි. ඒ දොඩපු අය දැක්කේ නැහැ. ආච්චිලා දෙන්නෙක් විතරයි දෙඩුවේ. ඒ දෙන්න පේන්න නැහැ දැන් මෙතන නැහැ. එළිය ඇති. ඒ නිසා ඒ උපාසකම්මල කරුණාවෙන් දැනගන්න මේ බණ කියද්දි දොරන්න එපා. සක්මන් කරද්දි දොරන්න එපා. හරි අමාරුවෙන් මේ හිත සංවර කරන් ඔය කට්ටිය සක්මන් කරන්නේ. සමහර අය උඩ බල බල යනවා. මන් දැක ගමන් බිම බලනවා. හොර පූස වගේ. ඉතින් ඒකත් මට සතුටුයි. මොකද මම දැක්කම එහෙම එහෙම බයක් හරි තියෙන එක කොච්චර දෙයක්ද. මම හිට්ලර් නෙවෙයිනේ. ඒත් බයයි මට. ඉතින් ඒ ගැන සතුටුයි. මොකක් හරි බයක්, ගෞරවයක්, ලැජ්ජාවක්, බයපක්ෂපාතකමක් තිබිලා අර උඩට හැරිච්ච යටට හැරෙන එක කොච්චර දෙයක්ද. ඉතින් ඒ නිසා මෙහෙමයි මට කීයක් හරි ගෙවන්න මං ඇවිල්ලා ඔය හැමතැනම හිටගෙන ඉන්නා. ඇයිද වෙන වැඩක් නැහැ මට තියෙන කට්ටිය භාවනා කරනකොට ඒත් බලන් ඉන්න ඕන කියලා. බලන් ඉන්නකොට පුදුම විදියේ වීරයකින් පුදුම විදියට සක්මන් කරනවා. ආයි ඉතින් වටපිට ගලක් කකුල වැදුනත් බලන්නේ නැහැ. ගල කුඩු වුණත් කමන්නේ නැහැ. මම යනවා මගේ සක්මනේ. මොකද අපේ ස්වාමීන් වහන්සේ ඉන්න බලාගෙන ගුරුන් වහන්සේට මේ දුකක් දෙන්න බෑ කියලා නේ බලාපොරොත්තු යන්නේ. තාම මේ මෙහෙමයි හොඳයි. මුකුත් පහසු ගන්න නැතුව කරන සක්මන ඔහොමයි. නමුත් පහසුකම් තියනවා අපිට වෙන වෙනම සක්මන් මළු ලැබුණොත් කොහොම කරන්න පුළුවන්ද? අපේ වේගයට යන්න පුළුවන් එතකොට. දැන් සමහර අයගේ වේගය වැඩි. පස් ගලව යන තරම් වේගෙන් යනවා. ඇයි ඒ? හිතේ වේගෙත් වැඩි නිසා. හිමින් යන්නේ කොහොමද? හිතේ වේගෙ අඩු වෙච්ච නිසා. දැන් ඔක කොහොම වෙනවද? දැන් සක්මන පටන් ගන්නකොට සක්මන් මළු තියෙනවා, උඩක් තියෙනවා. උඩට යන්න බෑනේ, වෙලා නෑනේ. ඔය බෝධියෙන් එහා පැත්තේ තියෙන වල් බිහි වෙලා ඒක නටබුන් වුණා. කවුරුත් සක්මන් නොකර නිසා. ඉතින් පොයට කලින් දවස් සුද්ධ කරගත්තොත් දෙන්නෙක්ටවත් සක්මන් කරන්න පුළුවන්. ඉතින් ඒව පාවිච්චි කරමු. ඉතින් සක්මනක් පටන් ගන්නකොට දැන් මෙතන බැරි වුණානේ ගෙදර යන්න. ගෙදර යනවනේ. තව පැයකින් යනවා. ගෙදර ඔය පිළිකන්නක ඔය කොහේ හරි පේමන්ට් එකක් අල්ලගන්න. මුලින් විනාඩි 5ක් කර හයියෙන් හයියෙන් ඇවිදින්. අයි භාවනාද මොනවත් කියලා හිතන්න ඕනේ නැහැ. හොඳට ඇවිදින් හයියෙන් දෙපැත්තට. එතකොට හිරිගති මැලිගති ඔක්කොම ඇඟේ තියෙනව නැති වෙනවා. ආන්න ඊට පස්සේ පටන් ගන්න සක්මන් කරා. ඊට පස්සේ හොඳට අත් දෙක එකතු කරගෙන එක්කෝ ඉස්සරහා පැත්තෙන් බැඳගන්න නැත්නම් පිටිපස්සෙන් බැඳගන්න. තමන් ආස පැත්තෙන් බැඳගන්න. මට ඒක නියම කරන්න බෑ. ඉස්සරහටම බඳින්න
පස්සටම බඳින්න නැත්නම් පපුවට කරලා බඳ ගන්න පුළුවන් බඳලා පෙන්නන්න බලන්න පපුවට කරලා බඳින්නේ කොහොමද කියලා ආන්නේ හරියට හරි දන්නවනේ අර පරාක්‍රම බාහු රහිතමයි පිළිමේ වගේ එතකොට දන්නවනේ හරි ඒ විදිහට බඳ ගන්න ඉතින් මේ බඳතර පස්සේ අපිට වෙන වාසිය තමයි අත් දෙක වැඩ කරන්නේ දැන් මොනවයි වැඩ කරන්නේ අකුල් දෙක කකුල් දෙක වැඩ කරනකොට හරි ආසයි මොකෝ වර වාඩි වෙලා කරා වගේ නෙමෙයි මේකේ වැඩක් හරි තියෙනවනේ කරන්නේ නේ ඇවිදලා හරි යන්න බැරිය ඇවිදින්නම්ක දවසක් කියලා යනවා ඉතින් ඒක වෙන්න ඕන ඔබට මේ අවස්ස ගන්න ඕනි ඉස්සෙල් එක දෙයක් ආසම දේ මොකද්ද වාඩි වෙන්නද ඇවිද අපි ඒක ජනමත විචාරණයක් තියලා බලමු වැඩිම මාස සක්මන් භාවනාවට කියන අත උස්සන්න සහ ගණන් කරන්නත් උන මට හරි 100ට 70ට වැඩි වාඩි වෙලා ඉන්න ආසය අන්න ඉන්නවා නැත්නම් ඒවත් ඉන්නවද කියලා මම ඇහුවේ उदयगट लवन पोट अविद हरियाणे बल दिगा मतक तीन मविदीन अविदीन पाउंदे मदक रोने वाड़ी गेम वाड़ी मंग उन वेन्े मंद मे आई सकमन हरियाणे तीन साइ मेल वाड़ी इन्े कीने इतर आईट सकमन गेलला गोचर वेलाती ना गेदर साकमा गर पटंग නවතිලායිනිරියව හිටගෙනිනිරියව බලන්න ඊට පස්සේ දකුණු පාය පෙරට තබා ගමන ආරම්භ කරන්න සුබ මොහොතින් දකුණු පායන්නේ සාමාන්‍ය වැඩක් පටන් ගන්න අපි බුදුරජාණන් වහන්සේත් ගමන් පටන් අරන් තියෙන මොන පායෙන් දකුණු පාය ඒක අපි මේ කියන්නේ නේද වෙන මොකක් හරි මේ දෘෂ්ටියකින් නෙමෙයි මේ කියන්නේ භාග්‍යතුන් වහන්සේ වැඩියේ දකුණු පාය තියලා නම් අපිත් දෙකයිනේ තියෙන්නේ ඒකෙන් ඉතින් ඔක දකුණ තියලා යම් මොකෝ වෙන්නේ වම තියුවා කියලා මැරෙන්නේ නැහැ दकुन तीयन बरको सिंटेपेदरी पीटन दकुन तीयन सीह अपना ककल दिखम तीयला बस मगेनो दूनो मोन ककल अक्का उड़ी पैन ये पारे बेरना तब कले पार एक दूनो ये तरह हम उद्यम नगेट तीन खाली अरे ये तरह सत्र ककल दिखम तीयल गिया सुबातने सुबह हाव पेन ये पेन හරි එනම් තියන්න දකුණු පාය පෙරට තබා වම් පාය පසුපසට තබා නැවතත් වම් පාය පෙරට තබා ඉබේම දකුණු පාය පස්සට යනවනේ ඉත වම් පෙරට යනකොට මොනවද තේරුන්නේ නැද්ද ඔගේ මේකක් කරේ සම්බන්ධයක් තියෙකල වමේ දකුණේ තේරුන්නේ නැද්ද එකක් බිම තියෙන්නේ නැද්ද එකක් උස්සනකොට දෙකම උස්සන් හිටියද ඔය වෙලාව එහෙනම් ඉත යමේ गुरत्वाकर्षण ये मंग हिम दिए बलंगी ककूल दिया मैं बेलू ककूल के अट पत्ल दिया बलन को वेदना पोल इक लम गल कत्ना हई गल कड़ा गाने ममेटी गलट गल गल पोल गल पोड़ पोड लमे लुकलमे इतना दंगल अड़ी दंगल गलू कड़ाया ना पास इतना हरियाने आज चिल्लट वीलू कर अंको इतना हरियाणे बबाल मेहट यान पल आट एक कट्टी की प्रवेदन विना आप वायस उपास मुदेट सकमकर मुखद हेतु इंको मध्य दुआन बेणे लबन पार दी वायस हेटट वेडिया इक सकमन दिख को अनी कट्टी विसर वेड कट्टी अनी तेड़ दूर वेग टीका खरी सामान विन आचिरत्न गया पावे नो ये अरे तरह साकमा मे आची अन्न अभी अन्न देने ये कोचि भावना तीन प्रश्न हरी मन सा बलम इधर ये स्थानी तानी साकमा कर मेहदी बला अभी पैया देना हेम सिम हेम दवसम देखिए मगे उगुरट पड़ी निधन मट देने के मट धर्म करुण की अन्न तीन अडवेला तीन इक मम सत्ट विनो කමක්නේ මොකද අපි කියපු දේවල් දැන් අද අදම අපි දැන් ඉඳන්වත් කරන්න බලන්න ඕන නැත්නම් හැමදාම අපි කතා කරන ඔබ හංගින් ඉන්න ඔලුව වනන ගෙදර යනවා ගෙදර සක්මන් කරන්න කියන විතරයි කවදාවත් සක්මන් කරන්නේ නැහැ එකම අවතාවක් ඔය රේඩියෝ එකේ වණ කියද්දි ඉරියාපත භාවනාව කියලා ජායලපැත් උපාසිකාවක් කතා කළා කතා කළා ඇහුවෙම සක්මන් මළුවක් හදන්නේ කොහොමද කියලා ඉතින් එතකොට තේරෙන එක්කෙනෙක් හරි වමනාවක් अर दुल दुखा दहन को आसो निकरण अभी भावना अब गिचुकमा के अति विनो कोई विलावे स्वामी हासी के भावना अभी भावितावट कन्नी
මටත් පුළුවන් ඇති නිවන් දකින්න. මේ නිවන් දකින්න පුළුවන්ද කියලා මම පරික්ෂා කොට බැලිය යුතුයි, උරගා බැලිය යුතුයි. දැන් අපි ඉස්සර ගම්වල තිබුණා සිරිතක් සීප් ටිකට් ගන්නවා. හැමදාම ගන්නවා. ඇයි ගන්නෙ? කවදා හරි ලක්ෂයේ දුනුම ඇදෙයි කියලා. කවදාද ඇදුනද? ඇදුන්නේ නැහැ. ඇදුන්නේ නැහැ කියලා නොගෙන හිටියද? නෑ, ජාතික ලොතරැයි මණ්ඩලයට කරන අනුග්‍රහයක් ලෙස අපි සල්ලි දීලා ගන්නවා. ඒකත් රජයට නියන්නේ නේද? අපිටමනේ කියලා අන්න එහෙම හිතන අන්තිමට. අපේ බාප්පා නංගෙන පෙරුම් කයන් ගත්ත නම් උඹලට ඇදෙනවායි කියලා. එයාගේ කටේ දිවිච්ච වචන එක තමයි. මලා, එයා මලා පස්සේ. ඉතින් මැරුණා කියලා ඇඬුන්නේ නෑ මට. ඇඬිච්ච නැති එකගෙන මම සතුටෙන් ඉන්නවා. බාප්පා මැරුණාට, සීයා මැරුණාට, ආච්චි මැරුණාට කිසි හිතක් පපුවක් නැති හාමුදුරු කෙනෙක්. ඉතින් එහෙම වෙච්ච එක හොඳයි කියලාවත් කරගන්න බැරි දෙයක් දැන් වෙලා තියෙනවා. පහුගිය දවසේ පුංචි අම්මත් මැරිලා, දන්නෙත් නැහැ. භාවනා වීටි. ඉතින් ඒක වාසනාව. මොකද භාවනා වීටපු එක නැත්තම් ඵලයන්කෝ මොනව කරන්නේ? පාංශ කුඩ දෙන්නේ. වෙහෙසයිනේ. පුදුම විදියට කම්මැලිලා තියෙන. ඇයි කම්මැලි වෙන්නේ? හේතුව මේකට මේ වැටෙනකොට මේ විපස්සනාවට තේරෙනවා කොහෙවත් රවුම් ගහලා නම් වැඩක් නැහැ. පුළුවන් තරම් එක තැනකටලා එක සෙනසුනකට වෙලා ඒ අතින් මම නම් වාසනාවන්තයි. අපිට ඉතා වටිනා කියන සේනාසන භූමියක් මේ ලැබිලා තියෙනවා. අපි නැත්තම් ජීවමත කස්සයක් දෙමු මෙහි ගනල්ලා නේ. ඩේසි එන වෙලාවක රෙද්දක් උස්සන් එන්න සුදු පාට. මම ගොඩක් දෙන්නේ දැන් ජීවමත කස්ස. මොකද ආච්චි මැරුණම පේන්නේ නැහැ. හරි, එන හැටි අ බලමු. හොඳ, කොහේ මැරේද? මම මැරෙද්ද දන්නේ නැහැ කලින්. අපි හිටියොත් එන්න. හරි, සාදුකාරයක් දෙන්න. නෑ, මං කෝ යන්නේ නැහැ කියලා නෙවෙයි. අර භාවනා හිටපෙක හොඳයි කියලා කිව්වේ. හිටියන යන්න වෙනවා. හිටියන යන්න වෙනවා. මොකද අම්මගේ නංගිනේව. ඒක හරි නෑනේ නේද? ඉතින් මෙහෙම ඥාතිකන් නොසලකන, ඥාතීන නොසලකන, ඥාතීනොත් මට නොසලකන මෙහෙම මෙහෙම ජීවිතයක් නේ. කොච්චර වාසනාවන්තයද බලන්න. දැන් විශ්වාසාපරමා ඥාතිය කියන නයින් මට පුදුම ඥාති ගොඩක් ඉන්න දැන්. මේ ඉන්න ඔක්කොම ඥාති. ඉදංගෝ ඥාති. ඒ කියන්නේ අපේ ඥාතිය වෙන්න ඕනේ මොකද්ද? විශ්වාස. විශ්වාස නැති යාළුවන්ගෙන් වැඩකුත් නැහැ. විශ්වාස නැති ඥාතින්ගෙන් වැඩකුත් නැහැ. ඇතිදා හිනහෙන ඥාති, නැතිදා රවණවලු. එහෙම තියෙනවා. ඇතිතන හිනා වෙලා නැතිතන පිහියෙන් අයිනවලු. ඉස්සරහට ඉනලා පස්සට අයිනවලු. ඔය වගේ ගොඩක් කතා තියෙනවානේ සමාජයේ. තියෙන මම මේකේ බන්න පොතේ නෑ. ඒකෙත් වෙන ණයකින් තියෙන දේශනාවල් තියෙනවා. කල්යාණ මිත්‍රයා ගැන කවුද කියන එක, හරිම යාළුවා කවුද කියන එක. එතකොට ඇති තැනදිත් නැති තැනදිත් හැම තැනදීම අපිව දාලා යන්න ඇති කෙනා තමයි සැබෑම කල්යාණ මිත්‍රයා. එහෙනම් මේ කල්යාණ මිත්‍ර ස්වභාවය මේ පිරිස අතර තියෙනවයි කියලා අපි විශ්වාස කරනවා. ඒක නෙමෙයි ඇවිල්ලා තියෙන්නේ. ගමේ පන්සලට යන්න නැතුව නට් ලූස් එහෙම එනවනේ. ගොඩක් අය නට් ලූස්, ඒක එහෙම වෙලා තියෙන්නේ. ඉතින් වෙසක් පොයට ආවම ඒක අහුවෙන්න ඕනේ. දැන් මම හිතන ගොඩක් අය මෙහෙට වෙසක් පොයට තමයි ඉස්සර ආවේ. ඉතින් ඊළඟට හැම පොයටම එන්න ගත්තා. ඒක වශී වෙන්න ඕන. ඒ මන්ත්‍රයක් තියෙන එක මතුරමින් තමයි මේ බණ කියන්නේ. ඒ ධර්ම වශයෙන් තමයි ඔබ වශී කරලා තියෙන්නේ. එහෙනම් දිගට මේ එනවනම් කාටද වාසි? තමන්ට වාසි. මටත් එක වාසියක් තියෙනවා. නිින්ද යන්නේ කට්ටි වැඩිපුර ඉන්නකොට. අරමුණු බහුලයි නේද? ඒ නිසා ඉතින් මම සක්මන් කළා ඔබ වටේට. ඔබ සක්මන් කළා මා වටේට, බෝධි වටේට. මම වටේට එහෙම මම එනවත් දැක්කද? මට හිතෙන්නේ මාවත් ඒ කියන්නේ පේන්නේ නැතුව ඒ තරම් යටට හෙල්ලලා තියෙන ඇස් දෙක නම් පුදුම විදිහට යටට හෙලාගෙන යනවා. පාර පේනවත් දන්නේ නැහැ. බිමටම හරවනවා. ගොඩක්ම හරවන්නේ නැව බෙල්ල කැඩේ. ඒ නිසා රියන් දෙකමාරක්වත් දුර බලමින් සක්මන් කරමු. හොඳයි. එහෙනම් මේ සක්මන් අලුත් දෙයක්ද? ඔව්. හොඳයිද? හොඳ නම් සාදුකාරයක් දෙන්න. කොච්චර ඇහුවත් අත්නම් උස්සන්නේ නැහැ. ඒක අමාරුයි. සතියෙන් උස්සන්න ඕනේ. අත් උස්සනකොට. එහෙනම් අපිට දැන් හොඳ ප්‍රතිචාර ලැබුණා. එහෙනම් සක්මන හොඳයි. පොසොන් පෝයටත් අපි බලාපොරොත්තු වෙනවා පැයක සක්මනක් දෙන නිසා. ගෙදරදී හොඳට සක්මන් කරලා එන්න. දැන් බෑ කියන්නේ පරියන්ක කරන්නනේ, වාඩි වෙලා බෑ ගෙදරදී.
කාටවත් තේරෙන්නේ නැනික ඇවිදිනව දෙපැත්තට මේ නිකන් අර පිස්සු ඇවිදලා වගේ ඇවිදින්. ඒතර මිනිස්සු බලනවා කොහොමද ඉතින් ඇවිදිනවනේ මිනිස්සු. මොකද ඇවිදින්නේ කියලා ඇලුවොත් ඒක කියන්න මේ නිකන් අර ඇඟට හොඳයිනේ ඇන්ටි ඇවිදිනවා කියන්නේ. දැන් උපුදු පොවන හරියට ඔය ආයස කම්බල හැම මොකද ඇවිදින්නේ ඇවිද්දොත් ඒකත් හොයනවා වාඩි වෙලා හිටියද ඒකත් හොයනවා. ඒ වගේ ප්‍රශ්න තියෙන්න පුළුවන් ඉතින් එතෙන්ද කියන්න පුළුවන් කොහොමද ප්‍රශ්නයක් නැහැ. ජොගින් පාත් එක ඇවිද්දත් ඇවිදින්නේ ඇඟට සුව වෙන්නටයි. ඒ ඇවිදිල්ලත් ඔබට සතිමත් වෙන්න බැරිද? ජොගින් ට්‍රැක් එකක් තියෙනවද අම්බලන්තොට? නැහැ නේ. ඉස්සරේ ග්‍රවුන්ඩ් එක වටේ නෑ ඇවිදිනවා කියලා උදේට සමහර අය අපේ පාසලේ. ඉතින් ඒ ඇවිදිනකොට අපි දැනන් හිටියේ නෑ මෙහෙම සතියක් වඩන්න පුළුවන් කියලා. ඒ කාලේ දැනනනම් කොච්චර දේවල් අපිට එහෙ කරන්න තිබුණාද සතියෙන්. එකක්වත් කරගන්න වැරුණානේ සතිය නැති නිසා. දැන් මේව දන්නේ නෑ ඒ කාලේ. දැන් දන්නවා ඕනම දෙයක් සිහියෙන් කරලා විස නැතුව යන්න පුළුවන්. හරිද? එහෙනම් ඇවිදින්න හොඳට. ඒ ඇවිදීම ඔබට නිවන් දකින්න හේතු වේවා කියන අදහසින්. ගම වටේ රට වටේ ලෝකෙ වටේ ඇවිද්දට වැඩක් නැහැ සිහිය නැතුව. පොලේ යන්න සිහියෙන්. කඩේ යන්න සිහියෙන්. නාන්න සිහියෙන්. බත් කන්න සිහියෙන්. වැසිකිළියට පවා යන්න පුළුවන් සිහියෙන්. සිහිය වඩා හොඳම තැන තමයි වැසිකිළි කැසිකිළි දෙක. කියන්නේ කාගෙන්වත් බාධාවක් නැහැනේ දොර වහලාන යන්නෙත්. ඉතින් හොඳට වඩන්න පුළුවන්. කොහේ වඩා? ඒ කරන කාර්යයේ හිත යොදවා කරන්න ගම වටේ රට වටේ හිත යවන්නේ නැතුව සහයකට භාවිතා කරන්න පුළුවන් අසුබ භාවනා වගේ එකක් ගන්න. ගඳ එනවනේ අනිවාර්යෙන්. අහලා නැහැ සුවඳ එකක් කොහේ හරි තිබුණා අහුණයි කියලා ලෝක ඉතිහාසයේ කවදාවත්. ඒ නිසා මේ වා පිළිකුල් දුගඳය කියලා වඩන්නට ඕන. ළඟදී අපේ වැසිකිලි වලක් පඩම් වැටුණා. අලිය තමයි කකුල තියලා කඩලා තියෙන්නේ. ඉතින් ඌට පින් සිද්දෙන අසුබ භාවනා වඩා ගන්න ලැබුණා. නේ අහලා තියෙම කඩන් වැටිලා කියලා කොහේ හරි. ඒක සුබ නිමිත්තක් නැත්ද? සුබ දෙයක් සුවඳ හමන දෙයක් වහණය වෙන්නේ නැහැ කොයි වෙලාවකවත්. ඉතින් එතෙන්දිත් අපිට පුළුවන් වෙනවන සිහිය පවත්වන්න එකට කියන කායගත සති. කයේ කොටස් තියෙනවා. ඒකට කියනවා කරීසං. පාලියෙන් කොහොමද තේරෙන්නේ? කරීසං. අනිත් එක මුත්තං. මොකක්ද දෙක? මුත්තං කරීසං. ඒතර තියරි පාඩමක දුන්නොත් ඔතෙන්දි තියරිය තියෙන භාග්‍යතුන් වහන්සේගේ දේශනාවේ ඒක තියෙන්නේ. ඔක වෙන්නේ කොහොමද? දැන් අපි ආහාර ගන්නකොට වතුර පානය කරනකොට මේ ටැංකි දෙකම පිරෙනවා දෙපැත්තම. එක පැත්තක් පිරෙනවා මේ පැත්තක් පිරෙනවා. යම් කිසි වෙලාවකට අපිට සංඥාවක් දෙනවා දැන් හරි. දැන් වෙලාව හරි. එලාම් ගහන්න කවුරුත් නැහැ. කය ඇතුලෙන්ම සංඥාවක් දෙනවා දැන් අමාරුයි. දැන් යන්න. කොහෙටද යන්නේ? ඉන්දියාවේ නම් කානුවක් ළඟට යයි. ලංකාවේ නම් පොදු වැසිකිළිය, පොදු කැසිකිළිය, ගෙදර නම් තමන්ගේ වොෂ් රූම් එකට තමන් යනවා. කොච්චර අමාරු නැත් දුවල ගිහිල්ලා දොර වහගන්නේ නැද්ද? කොච්චර අමාරුවෙන් කියන්නේ නේද? දොර වහන්න එපා. ඒකට සතිය වුණද නැද්ද? සතිය වුණා. සතිය නැතිබුණොත් දොර වැහුවා ඉබ්බ දාන්න අමතකුණා. නැත්තම් ලොක් එක දාන්න. ඒ වගේම අමාරුකාරයෙක් පස්සෙන් එනවා අයිමත්. එයා තට්ටු කරන්නේ නැහැ, උගුර පාදන්නේ නැහැ, පයින්ම ගහගෙන යන දොරට. දැන් දෙන්නම ඇතුළේද නැද්ද? එතකොට දිත්ත කායගත සතියක් වඩන්න පුළුවන්. කවදාවත් ඔබට එහෙම වෙලා නැද්ද කියලා මං අහනවා. මම එහෙම කරලා තියෙනවා. මට වෙලා නැහැ. දොරට තට්ටු නොකර දොරවල් ඇරලා තියෙනවා. මගේ ඉන්න කට්ටිය නැගිටලා තියෙනවා. මෙහෙම දෙයක් කවන්නේ නැහැ. ගව් ගණන් දුර ගිහිල්ලා අන්න අර කොහෙද තස්මේනියාවේ තාජුටින් කුටි කාලා මැරෙනවා. සුද්ධියෙක් ඉංග්‍රීසි දන්නේ නැහැ හරියට. වැඳලා බේරෙන්නවත් දන්නේ නැහැ භාෂාව. ඉතින් අපි කෝ සුද්ධිර උඹගෙත් තරද්ද උඹ ලොක්කේ දාගත්තේ නැති. කැපකරුවට කෝ යමං ඉක්මනට දුවලා වැඩේ ආපු වැඩේ තරන්නේ කමතක් කරපන්. සුද්ධි අපි ඇහිනම් පට්ට එහෙනම් සුද්ධිර සීය තිබුණේ අපිට සීය තිබුණේ චාරිත්‍රයක් තියෙනවා. යනවන එක උගුරු පාදන්න එක තට්ටුවක් දාන්න දොර වහල වගේ නම් දොර අරගෙන නම් ඉතින් තට්ටු කරන් දෙන්නේ නැහැ පේනවනේ එළියටම. එතකොට වහම ඇරලා යනවනේ. මේක කොහෙත්ම මේ රාගය ඇති වෙන සිද්ධි නෙවෙයි ඕවා. මොකද අනිවාර්යෙන් ගඳක් එක්ක එන සිද්ධි නේ ඕවා තියෙන්නේ. ඒ නිසා ඒව ගැන බිය වෙන්න එපා. ඉතින් මම මේ hina ගියාට ඇත්තටම මේ සතියට සම්බන්ධයි මේ පාඩම. මේක සතිපට්ඨාන දින උච්චාව පස්සාව
කම්මේ සම්පජානකාරී හෝති සහ විනේ පිටකේ දිනව වැසිකිලි වතක්ම මොන වත වැසිකිලි වතක්ම එහෙනම් ගිහිල්ලා පළවෙනි පියවර දොරේ අගුල දාගෙන ඕන එකෙක් කියලා ගැහුවට කමක් නැහැ හැබැයි අගුල දාලා නැති කඩන් ආවරණම් කරන් දෙයක් නැහැ හැබැයි අගුල දැම්මට පස්සේ එනවනේ ඒක යාගේ වැරද්දක් අපේ වැරද්දක් නෙමෙයි කියන සංඥාවෙන් ඊට පස්සේ එයා ස්ථානගත විය යුතුයි ඒ පාදුකාවේ මොකේ හරි වාඩි වෙනවා කියනවා හරිද වාඩි වෙන්නෙත් මොකෙන්ද සිහියෙන් වාඩි වෙනවා කියන සිහිය අන්න හිත විසින් දෙන අනකිරීමක් දැන් හරි දැන් තන හරි දැන් මේ තද වෙලා තියෙන ඔක්කොම ඒවා මොනවද කරන්න ඕන මාංශපේශි ලිහිල් කරන්න තද කරන් ඉන්නේ ඒවා බැහැර වෙයි කියන බයට තද කරලා තියෙන්නේ අරව හිත මේ මෙහෙවනකොටම හිත විසින් සංඥාවක් දෙනවා ස්නායු පද්ධති ස්නායු පද්ධති විසින් අරව සංකෝචනය කරනවා එහෙම කරපු ගමන් පෙරපසු නොවි ගලාගෙන බැහැර වෙලා යනවා දැන් මේක මේ වෙන සිද්ධිය මම මේ කියන්නේ ඔතෙන්දී අනදුන්නු සිත කවුද නාමය සිත කියන්නේ නාමය ඒක අන ක්‍රියාත්මක වෙච්ච පිළිපදපු කොටස් ටික කය රූපය ඒකද කියනවා නාම රූප එහෙනම් මේ වැඩේ කරේ කවුද සත්‍යයේද පුද්ගලයේ ධාත්මයද මමද වෙන කවුරු හරිද නැහැ නාම රූප දෙකක් ඒකට කියනවා පරමාර්ථ ධර්ම ඒක පොලේ කතා කරන්නේ නැහැ කඩේ කතා කරන්නේ නැහැ ඉතාල පෞද්ගලිකව කතා කරන්නේ නැත්නම් පිස්සු කිරිතයි මම කියලා ගන්නේ නැහැලු මේ ගෑනිට පිස්සු වෙදිලලු ඈ නාම රූපලු අංගොඩ යන බස් එකේවත් පටවල යවන්න වෙන ඊට පස්සේ ඒක කියන්න එපා නිසක් නොකිය තමන් පුද්ගලික අවබෝධයක් තියාගන්න මේ කරන කිසිම ක්‍රියාවක සත්වයේ පුද්ගලික ආත්මයක් නෑ තියෙන නාම රූප දෙකක් විතරයි එහෙනම් වැසකිලි කැසකිලි කස කරේ මමය කියලා හිතුවොත් තමයි අපිට ලැජ්ජ හිතෙන්නේ සත්වයේ කරයි පුද්ගලයක් කරයි කියලා හිතුවොත් තමයි අපිට යමක් හිතෙන්නේ නාම රූප දෙකක් කරයි කොහොම අපි ගැලවිලා යනවා මම කියන එක ගැලවිලා එහෙනම් මේ මමය තමයි ඔක්කොම ප්‍රශ්න දාන්නේ මමය අහලාද මමම සක්කාය දිට්ටි ඕකල නැති කරගන්න බැරුව මේ දඟලන්නේ සෝවාන් වෙන්න බෑගේ කී ඉන්නේ බෑ නෙවෙයි පුළුවන් මේ විදියට කල්පනා කරොත් පුළුවන් මම ගැලවෙනවා මම ගලවන්න නම් බලන් දුර නාම රූප දෙකක් ස්කන්ධ පහක් ආයතන හයක් ඔය ස්කන්ධ පහෙත් නාම රූප වෙන් කරන්න පුළුවන් ආයතන හයෙත් වෙන් කරන්න පුළුවන් ඒක අපි අද කියලා දෙන්න යන්නේ මේ වෙලාව අපි ගන්න ඔය දැන් hina වෙලා විහිළු කළා හරි දැන් ප්‍රොඩක් බර ගන්න සීරියස් වෙන්න එපා උදේ ඉඳන් hina වුණා දැන්වත් ටිකක් හාමුදුරුවනේ බැරෑරුම් වෙන්න මේ අපි මේ සසරේ දුක් විඳ විඳ යන සත්වයේ පිරිසක් කොච්චර කිව්වත් බැරරුම් වෙන්නේ නැහැනේ මොනවද තියෙන ආයතන හය ඒකෝ නාම රූප ඇස රූපයක් ඕන් බලන්න ඇස කියන්නේ රූපස්කන්ධයක් කන රූපස්කන්ධයක් නාය රූපස්කන්ධයක් දිව රූපස්කන්ධයක් සම්පූර්ණ ශරීරයම රූපස්කන්ධයක් හිත අන්න එච්චරයි ලේසි පහක් රූපෙට දැම්ම එකක් දැම්ම නාමෙට ඒ ආයතන වශයෙන් බලද්දී ස්කන්ධ පහයි රූප කියන්නේ වල හයිය කියන්නේ සතුටුයි සාදු කියන්නේ අද රූප සද්ද කියයි කියලා දැන් රූප කියලා අරන් දුන්නම මාරායගෙන සද්ද කියලා මම අවි ස්කන්ධ හරි ඒක අපේ මේ උපාසකාව කිව්වා මොකද මෙහි හිසේ ගෙස් ගන්න අහලා දිනවා මේවා බනහපු කට්ටිය නා රූප කියන වචනෙම දිනවනේ රූපේ එන එක දාන්න පුළුවන් මොන කොටට රූප කොටට වේදනාව පේනවද අහු වෙනවද අතට මේ වේදනාව මෙච්චර දිනවා කිලෝ 10යි කියලා ගන්න පුළුවන් බෑ එහෙනම් මොකද්ද නොපෙනෙන අහු නොවෙන ඔක්කොම නාම ධර්ම එහෙනම් වේදනාව නාමයකි සංඥා ඒකත් නාමයක් චේතනාවවත් චෛසිකත් නාමයක් විඥානෙවත් දැනීම නාමය මේ හතරම තියෙන්නේ හිත ඇතුලේ එකම හිත ඇතුලේ තියෙන ප්‍රභේද හතරක් නැත්නම් චෛසික හතරක් කියලා තුනක් කියලා ගන්න පුළුවන් විඥාණය කියන්නේ කොහොමද හිතටනේ ඒ විඥාන ස්වභාවය ඇතුලේ තියෙන තවත් චෛසික තුනක් තමයි මේ වේදනා චෛසිකය සංඥා චෛසිකය චේතනා චෛසිකය චේතනා චේතනාව කියන එකත් චෛසිකයක් يعني චේතනා පහළ කරවන මුල් වෙන්නේ චෛසික තමයි චේතනාව එහෙනම් ඉච්චර බරට හිතන්න එපා චෛසික කියන වචනේ බර නම් නිකන් පැත්තකින් දියන්නකෝ විඳින බවත් නාමයක් හඳුනන බවත් නාමයක් චේතනා පහළ කරන එකත් නාමයක් හිතත් නාමයක් ඒ පහ බෙදුන වෙනත් විදිහකට නේ එකක් රූපෙට බෙදුන හතරක්
නාමෙට බෙදුනා. දැන් කැසිකිලි කිස කරේ සත්වෙන්න වෙන පුද්ගලෙන්න වෙන කවුද කලේ? අර කිව්ව නාම රූප දෙක විසින් කලේ. සිතනත්නම් මේ කිසිවක් කරන්න පුළුවන්. දැන් ඔකට උපමාවට ගන්න අම්බලංගල රූකඩ. අම්බලංගල රූකර නටනකොට පෞගේ කාලේ හොඳ වැඩක් කළා ධම්මජීව සාංශි මේ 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 පාරවට අපිට කිව්වා ලස්සන කතාව. ඔය සූවිසි විවරණේ නටනවලු පන්සල් වල. නටනකොට සාමාන්‍යයෙන් තණ්හාරති රංගයි භාග්‍යතුන් වහන්සේ එකට තියලා නටවනවා. ඉතින් ඇත්ත වශයෙන්ම කිව්වොත් භාග්‍යතුන් වහන්සේගේ රූකඩේ තියෙන්න ඕනේ මෙන්න මෙහෙමලු. තණ්හාරති රංගා මෙහෙමලු. මෙහෙම මෙහෙම මෙහෙම. පේනවා නටන හැටි. නටවන්න බැ අපිට වගේ. මොකද අද නෙලවන්න ඕනේ මෙහෙම මෙහෙම මෙහෙම. දැන් අර රූකඩ නටවනේ උන්ට මාරු වෙලා. රති නොළු මෙහෙම භාග්‍යතුන් වහන්සේ මෙහෙම මෙහෙම කරනවලු. එතකොට මිනිස්සු හූ කියන ඒක මාරු වෙලා ওই බුදුහාමුදුරන්ට නෑ බොල. රති නටන රති ඉන්නවා මෙහෙම. ඇයි නටවනේ කාට ලැප් පැටලිලා. පැටලිලා. බීලානේ කරන්. අර බිව්වට පස්සේ ඔක්කොම මාරු වෙනවා. වයර් මාරු. ඉතින් බලන්න බුදුරජාණන් වහන්සේ නටනවා රති. ඒක නිසා හරියට නටවන්න. නැත්තම් වැඩේ දෙල් වෙනවා නේද? නිසා කරන්න ඕන දේ හරියට කියලා තියන්න හිතට හිත කියන්න ඕනේ අපිට. නැත්තම් අපි වැරදි වැඩේ තමයි කරන්නේ. එහෙනම් රූකර මාරු කරගන්න එපා. රූකර නටවන කෙනා තමයි හිත. රූකඩේ තමයි කය. දැන් තියෙන මේ අපි හැමෝම රූකඩනේ. මමත් රූකඩයක්. ඔයාත් රූකඩයක්. හිත කියන එක කරනවද නැද්ද? කරනවා. කරන්න නැතුව බෑනේ දැන්. කළ යුතුයි. එහෙම කරනකොට අපිට පේනවා රූපය මෙහෙවනවා නාමය විසින්. නාමය නැත්තම් රූපයත් නෑ. රූපය නැත්තම් නාමයක් නැහැ. එහෙම කිව්වට තේරුන්නේ නැහැනේ. කොහොමද තේරුම් ගන්නෙ අපි? දැන් ඔය සමහර විට කලල රූප හැදෙනවනේ කරු භාෂාවල. ඒව හැදුනට ඒවට විඥානාවේ නැත්නම් මොකද්ද වෙන්නේ? ඒව ඉබේම පහ වෙලා යනවා සාමාන්‍ය. ලේ වශයෙන් අයින් වෙලා යන එක ලොකුවට හැදෙන්නේ නැහැ. ඒ ආපු ධාතු කොටස විතරක් තිබිලා ඉතාල සියුම්නේක තෙල් බිඳුවක් තරම් කියලා කියන ආරම්භයේදී ඒක නැති වෙලා යනවා. තියෙන්නේ විඥානේ આવොත් හදගස්ම පටන් අරගෙන ටිකෙන් ටික ටිකෙන් ටික මේක වර්ධනය වෙනවා. එතකොට දරුවේ වශයෙන් එළියට එන්න පුළුවන්. ඊට පස්සේ විඥානේ අතරමඟදී ගියොත් එහෙම මාස 8ක් විතර හැදිලා ළමයා. ඒත් මොකද්ද වෙන්නේ? මලදරු රූපතක් බවට. එතනින් එහාට අර ගැස්සෙන්නේ නැහැ. පයින් ගහන්නේ නැහැ. වැඩ කරන්නේ නැහැ. දැන් තේරුණා? හිත නැතුව කයට ඉන්නත් බෑ නේද? එතකොට ඒ හිතර නිකන් එන්න දෙවරනේ නේන. ඇයි එන්න බැරි? කයකුත් ඕනනේ. ඒකයි මව්පිය එකතු වෙනකන් ඉඳලා තමයි හරි වෙලා බලලා යා එතෙන්ට ප්‍රතිසන්දි. දැන් එහෙමයිව කරන්න පුළුවන් දිව්‍ය පුත්‍රයන්ට. දෙව්ලොවේ ඉන්න දිව්‍ය පුත්‍රයන්ට එහෙම. එයාලට චුත වෙලා ඉන්න ඕන නම් හොඳ මව් හොඳ කල්යාණ මිත්‍ර මව්පියන් වෙත ධර්මයේ හැසිරෙන සිල් සමාදන් වෙන දාන දෙන වණ භාවනා කරන අම්මලට එයාලා බැල්ම හෙලනවා. ඒ කියන්නේ එයා බලන් ඉන්න කොයි වෙලාවද අපි බෝසරණසික කරන්නේ නේද? කාළයේ දීපේ දේශයේ පෙරේතයන්ට එහෙම පුළුවන් බැල්ම හෙලලා ඉන්න. එහෙම වෙන්න බෑ. නිරසත්වයන්ටත් බෑ. තිරිසන් සත්තුන්ටත් අපිටත් බෑ. එකම කොටසයි ඉන්නේ තමයි දේව බ්‍රහ්ම. එයාලට ඕන නම් පුළුවන්. එහෙම බලලා එන්න. ඉතින් එහෙම තමයි ගොඩක් වෙලාට එන්නේ. දෙවියෙක්ට ඉතින් එහෙම අවස්ථාවක් තියෙදි මොකටද දුක් විඳින්නේ කියලා හිතලා එහෙම ප්‍රතිසන්දි ගත්ත බව ඒ ජාතක කතාවල තියෙනවනේ. තේමිය කුමාරයත් එහෙම නැවිත් තියෙන්නේ. සක්දේවරයතුමාට බාර වෙලානේ ගෙන්නගෙන තියෙන්නේ. ඊට පස්සේ විස්සන්තර කුමාරයත් එහෙම නෙන්නේ. භූසති දේවිගේ බාරයක්නේ. සක්දේවරයතුමත් එක්ක අස්සම් කරලානේ ගෙන්න ගත්තේ. ආරාධනා කරානේ. ඒ වගේ සමහර දැන් මම දන්න අම්මලත් ඉන්නවා මේ ප්‍රාර්ථනා කර කර ඉන්නවා. එතකොට යාළට හීනෙන් පේනවලු එක්කෙනේ දැකලා තියෙන්නේ මට දානියක් දෙන බව. ඉතින් එතකොටම අන්න ආරංචි වුණා දරුවෙක් පිළිසිඳගෙන තියෙනවා. ඒ කියන්නේ කල්යාණ මිත්‍රෙක්. යහපත් කෙනෙක්. නැත්නම් අපිට කියන බෝසත් දරුවෙක්. මව් කුස පිළිසඳගත්තා. සම්මුතියෙන් ගත්තොත් ඒක අම්මට සනීපයි ළමයට සනීපයි. මොකද දෙන්නම හොඳයි. යක්ෂණියක් වගේ අම්ම කෙනෙක් ගා බෝසත් පුතෙක් එනවා ඉපදිනවා. මොකෝ වෙන්නේ දෙන්නටම දුකක්. ඇයි අර අම්මගේ යම දින්නේ නැ බනහනවට මේ ළමයා නිවන් දකින්නට කැමති නැ ඒකට බාධා ඇති කරන. එතකොට යාටත් ප්‍රශ්නයක් මෙයාටත්
ප්‍රශ්න. ඒ නිසා තමයි අර සුදුසු තැනක් බලලා එන අවස්ථාවක් තියෙන්න පුළුවන්. ඒක හැමදිස්සෙම වෙනවා කියලා නෙවෙයි මම කියන්නේ. විශේෂ අයට එහෙම පුළුවන්කම තියෙනවා පුණ්‍යවන්තයන්ට. නම් පින තියෙන කෙනා එහෙම එනවා. අන්න එතකොට එයාට අවශ්‍ය වෙනවා මව්පියන් එකතුවෙන් ඇරිච්ච ඒ ධාතු කොටස. ඒක ඔහෙත් තියෙන්නේ නේ? ගර්භාෂයේක තමයි තියෙන්නේ. එතෙන්ට එනවා. එතෙන්ට ආවට පස්සේ ඊතුරු වෙල ටික කරගෙන යන්න පුළුවන්. අපි කවුරුත් එහෙම ආපු අයනේ. පව් කරලා ආපු අයද පින් කරලා ආපු අය. පින් කාර්යයද වාසනාවන්තද නැද්ද? වාසනාවන්තයි. අංග විකල නැහනේ. මන්ද බුද්ධික නැහනේ නේද? ඒ වගේ හිටියට. ඒ වගේ හිටියර එහෙම නැහනේ ඇත්තටම කතා. ඊට උගන් අර මන්ද බුද්ධික ගතියක් තියෙන පේනවා. පේනවට ඇත්තටම එහෙම නැහැ. ඒවත් මම වැඩි ගණන් ගන්න නැහැ. මේ කොහොමරි අපිට ඉතින් දාන ටික හරි ගෙනත් දෙනවනේ කට්ටියනේ. රුපියල් 20 20 හරි දෙන එක ඔහොම කියලා ඔකන් නැති කර ගන්න ඕනේ නැහනේ. මේ බොහොම පුණ්‍යවන්ත අය පුදුම පිනක් තියෙන. ඒකයි මේ මනුෂ්‍ය ලෝකේ ඔබ ඒත් මේ කියන මනුෂ්‍ය ලෝකේ ලංකාවේ මේ වගේ පලාතක ඉපදුනේ. කියන්නේ භාග්‍යතුන් වහන්සේගේ ධර්මය ඇහෙන තැනක ඉපදුනා. දැන් මට මතක ඉස්සර අපි එනකොට මෙහෙට මේ ගමේම තරුණ තරුණියෝ ගියා සිල් ගන්න ඇල්ලකන්ද. කොහෙද ගියේ? ඇල්ලකන්ද මාතරදී. එන හම්බන්තොටින් මාතර ගියයි කියන්නේ භාග්‍යතුන් වහන්සේගේ ධර්මයක් ඇහිලා නැහැනේ මෙහෙ. ඒ නිසා අපේම යෝගාශ්‍රම සාකාවක් වෙන ඇල්ලකන්දට ගියා. නිමලවාරන්නේ තිබුණාට මම දැන් 36 දන්නවා බණ කියන්නේ නැහැ කියලා. නිමලව තිබුණාට බණ කියන්නේ නැහැ. ඉතින් ඒක අඩුපාඩුව පිරුණා 2006 වර්ෂයේ අපි පැමිණියට පස්සේ මේ පිරිසට පුළුවන්කම ලැබුණා පිනක් ඇති වුණා මේ ධර්ම කරුණු අහගන්න. ඉතින් මුලින්ම ආපෝය තාමත් පින් අනුමෝදන් කරන ඔබ වහන්සේලා නිසා තමයි අපි මේ ධර්මය මුලින්ම දැනගත්තේ කියලා පින් දෙන අය ඉන්නවා. හරි සාදු කියන්නේ. දැන් ඉතින් කාලේ වෙනස් වෙලා තාලේ වෙනස් වෙලා දැන් කල් ගියා අපිත් නාකි වෙලා ඔබත් නාකි වෙලා දැන් ඒව වෙනස්. දැන් ඒ පින් දිදී ඉන්න එකක් අවශ්‍ය නැහැ වැඩේ යන්න ඕනේ. පොල්ලෙන් ගහුවා වගේ වැඩ ටික කෙරෙන්න ඕන. හුරුතල් වෙලා හරියන්නේ නැහැ. ඒ නිසා තමයි අද කෝච්චි පෙට්ටි බැඳලා හරි සක්මන් කෙරෙව්වා. තව ඔබට මම ෆ්ලූට් එකක් අහන්න දුන්නා. ෆ්ලූට් එකේ සද්දේ අර එළියට වැඩි වෙලයි කියලා ආරංචියක් ආවා. ඉතින් කොහොම හරි කමක් නැහැ. ඒක ඔබට මෙතනින්ම ගන්න අවශ්‍ය නැහැ. YouTube එකේ තියෙන ඕන තරම් ෆ්ලූට්ස් මියුසික් තියෙන එක මෙඩිටේෂන් කියලාම තියෙනවා. ඉතින් ඒකක් ගන්න අරගෙන හෙඩ්සෙට් එකට නැත්තම් කනටම දාගෙන මේ ආනාපානේ බලන්න උත්සාහයක් ගන්න. ඒක මම කියන්නේ කරලා හරියට පුළුවන් කරන්න ඕක. කිසිම ප්‍රශ්නයක් නැහැ. කිසිම සද්දයක් වෙන ඇහෙන්නේ නැහැ. ඒක අහගෙන ඒක අස්සෙන් බලන්න හුස්ම ඇතුල් වෙන බවයි හොඳට වැටෙනවා. මං කියන හිත යන හිත එහෙම යන අයට මම මේ කියන්නේ. හිත යන්නේ නැත්තම් සමාධිය තියනවා නම් අමුතුවෙන් ෆ්ලූට් දාන්න ඕනේ නැහැ. කොහොමත් එයාට තියෙන ආලෝක සංඥාව සතිමත් බව සමාධිය ඔක්කොම තියෙන කෙනෙක්ට මේක අවශ්‍ය වෙන්නවද? එහෙම අවශ්‍ය නැහැ. එහෙම නැතිනම් විතරක් යෝජනා කරන මූලිකව භාවනාවේදී මේ මොන හරි ඒ වගේ දෙයක් පාවිච්චි කරන්න. සමහරට තියෙන අය මේ රේනින් සවුන්ඩ් කියලා තියෙනවා වැස්සේ සද්දේ අකුණු ගහන ඒවා වැස්සට ආස කට්ටියට පුළුවන් වැස්ස අහගෙන භාවනා කරන්නට. ඉතින් මේ මොන හරි කුරුළු නාදයක් හරි මම මේ කියන්නේ කෙලෙසෙන් නැති ශබ්ද නෙවෙයි ලොකුවට කෙලෙසෙන්නේ නැහැ. ඒතකොට කෙලෙසෙන් නැති පාවිච්චි කරන්න පුළුවන් ඇමක් විදිහට මේක පාවිච්චි කරන්න. අංකුසයක් වගේ ගන්න මේක. ඉතින් ඒක අරගෙන සතිමත් වෙන්න පුළුවන් උණයි කියලා කීප දෙනෙක් මට මතක් කළා. බොහොම හොඳයි කියලා ඒක. දැන් හැමදාම එනවා දැන් බටනලා සද්ධාන තමයි එන්නේ ආරන්ට. දැන් දැම්මේ නැත්තම් ඉවරයි. ඒක පාවිච්චි කරන්න එන අපි පරයන්කේට තනියෙන් මුණ දෙන්න බැරි අයට අත්වලක් විදිහට තමයි මේ ශබ්ද රූප අපි පාවිච්චි කරන්නේ. ඒ ශබ්ද රූප භාවිතා කරමින් ශබ්දය අනිත්‍ය වෙලා යන හැටි, ගෙවි ගෙවි යන හැටි බලමින් පරයන්කේ භාවනා කරන්න. එන සක්මන් කරපු කෙනෙක් ඉන්නවද දැන්? සත්‍ය වශයෙන් සම්මුතියෙන් හිටියා නේ? අර කිව්වේ හිටියයි කියලා. එයා ඉන්නවද දැන් ඇත්තටම? බය වෙලා වගේයි. මං අහන්නේ මැරිලාද කියලා නෙවෙයි. පරමාර්ථ වශයෙන් ඒ එහෙම කෙනෙක් ඉන්නවද? මම කියලා කෙනෙක් ඉන්නවද? හැබැයි උසාවියට ගින් ඔක කියන්නේ පවන්ද නඩුකාරයාට. ස්වාමීනි මිනි මැරුවේ නැත. ඇයි ඔබ එසේ කියන්නේ කෙසේද?
ඇයි ස්වාමීනි සත්වේ පුද්ගලික ආත්මයක් නැහැ කියලා අර වීරගල පන්සලේ හාමුදුරුව බණට කිව්වනේ. දැන් මාවල් නෝද? මමනේ කිව්වේ. ඒ කියනකොට කිව්වනේ නාම රූප දෙක විතරයි මරපු කෙනෙකුත් නැහැ මරිච්ච කෙනෙකුත් නැහැ නඩුකාරයෙකුත් නැහැ කියලා. ඔය නඩුකාරයා හොඳ මේ දඬුවමක් දෙනවා ඊට පස්සේ. ඔය හිටපිය කියලා ඊට පස්සේ වැඩි දඬුවමක් දෙනවා. මොකද මිනි මරුවට වඩා අන්තේ නඩුකාරයා නැහැ කිව්වයි. ඒකයි කියන්නේ මේක ප්‍රසිද්ධ වේදිකාවේ සාකච්ඡා කරන්න පුළුවන් කතාවක් නෙවෙයි. කතා කළොත් දැඩි දඬුවම් ලැබෙනවා. ගෙදරදිත් ලැබෙනවා. උසාවිය යන්න ඕනෙම. හැබැයි කපටියට මේක අහුනොත් එයාට හැම අතිම බේරි බේරි ඉන්න පුළුවන්. කරපු කෙනෙකුත් නැහැ, කියපු කෙනෙකුත් නැහැ, මම කිව්වේ නැහැ, කවුද කිව්වේ? එහෙම කන්නේ නැහැ. කියලා තියෙන නාම රූප මම බෑන්නේ. මම නෙවෙයි බැලලා තියෙන්නේ. ශබ්ද රූපේ තමයි අවිලා තියෙන්නේ. කටි. මම නෙවෙයි. නාම රූප දෙක හිතලා නෙවෙයිනේ කිව්වේ. එහෙමත් කියන්නේ. එහෙම කියනවා. එහෙනම් මොනවා හරි කිව්වත් දැන් තේරෙන්න ඕන අපිට පරමාර්ථ ධර්මයේදී ඕක තමයි විස්තරේ. එහෙනම් රහත් උනාම නැත්නම් සෝවාන් උනාම මේ ටිකෙන් ටික අවබෝධ වෙන්නේ ඕනෝ ධර්මතාව. දැන් අපි මේ කියන එක තමයි අවබෝධ වෙන්න ඕන. කිව්වට අවබෝධ වෙන්නේ නැහැ, ඇහුවට අවබෝධ වෙන්නේ නැහැ. ඒකට උදව් වෙනවා. මේ කියන එක සහ අහන එක. ඉතින් තල්ලුවක් දාන්න එපා. දැන් තනියෙන් කන්ද නගින්න බෑ. පිටිපස්සෙන් තල්ලු දාන්න ඕන. ඉස්සර බයිසිකල් පැද්දා අපි බයිසිකල් වලනේ ගියේ. එහෙම එනවා කන්දක් අහු වුණොත් ජාලුවෙකුත් ඉස්සරහා වාඩිලා ඉන්නවනම් මොකද්ද කරන්නේ? තියපන් කකුල කියලා කියනවා. මොකේද? පැටල් එකට තියපන් කියන. ඇයි තියන් තනියෙන් පදින්න බෑ. දෙන්නත් එක්ක පැද්දොත්. කන්ද යන්න පුළුවන්. බැරිම නම් බැහැලා බයිසිකලේ උස්සන් යනවා. ඉන්නම් තල්ලු කරගෙන ඒ වගේ තල්ලුවක් දෙන්න ඕන. මේ නිවන් මාග යනකොට තනියෙන් මම නෑ කියලා හිතා ගන්න බයේ ඉන්නවා. මගේ කියලා දෙයක් නෑ කියලා හිතනකොට නිකන් පපු අල්ලගෙන වැටෙන උපාසකම්මල. අම්මෝ ආමුදුරුවනේ, ඒ මොනවද කියන්නේ? මගේ ළමයි නැතුව මං කොහොමද දවසක්වත් ජීවත් වෙන්නේ? ඒක නැති වුණයි කියන්නේ ඉතින් අර ඇඟෙන් ඇටයක් අයින් වුණා වගේ. එහෙම ආයෙට තමයි මම කියන්නේ මම නැහැ කියලා. එහෙනම් මෙහෙම කියන පියම් පුතුම් පසුම් ගව මහීෂාදි මගේ ගෙවල් දොරවල් යාන වාහන අඹු දරු දූ දරු නේ ඔය යුගල පද වශයෙන්ම සම්බන්ධ කරලා තියෙනවනේ. ඇයි ඒ තරම් බැහැලා ඉන්නේ? කොහෙටද? මම අයනේ මගේ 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 නැද්ද? මගේ නෙවෙයි මගේ නෙවෙයි කියලා කොයිලාවකත් කියනවා. අනුන්ගේ වටත් අපි මොකද කියන්නේ? මගේ තමයි. ඔය ඇඳුමක් කියම පාර වැටෙදම ඒකත් මගේ තමයි. රුපියල් 1000ක් තිබුණොත් ඒකත් මගේ තමයි. මොනවා හරි හොඳ දෙයක් තිබුණොත් වාසි දෙයක් ඔක්කොම මගේ. කාරණේ ගහලා හරි බැනලා හරි අහුවලා නම් ඒක මම. ඒව මම නෙවෙයි. ඒව මගේ. කවුරුනි ඥාතියෙක් නරක වැඩක් කළා අහුවලා ඒ අපේ ඥාති නෙවෙයි. ඒව අපේ නෙවෙයි. ඒවා නාම රූප ඔක්කොම. එතකොට විතරයි වාසියට විතරයි ධර්මයේ ගන්නෙත් මොකෙටේ? වාසියට වාසියට. එහෙනම් මේ මම කියන එක බැසගෙන තියෙනවා ඇට මිදුළු වලත්. හීනනුත් කියවනවා, හීනනුත් දොඩවනවා. එහෙම ජීවිතයක් තමයි මේ තියෙන්නේ. දැන් එහෙනම් මේක ටික ටික හිතමු අපි නේ. සක්මන් කරපු සත්වයක් නැහැ, පුද්ගලයෙක් නැහැ, ආත්මයක් නැහැ. හිත විසින් මෙහෙවන ලදුව කය ක්‍රියාත්මක වුණා. හිතුවා ඉස්සුවා, හිතුවා තිව්වා, හිතුවා නැවතුණා, හිතුවා හැරුණා. එහෙමනේ. දැන් ඉබේ වුණාද කියන් බලන්නේ? දැන් කරලා බැලුවනේ. හිතලගනේ නේද? හිතින් කරේ. නවත්තන්න කවුද කිව්වේ? මයික් එකෙන් කියන ඇහුණා නේ. ගංගේ මා නවත්තන්න කිව්වද? නැවතුවේ නෑ. මේ ගිදම්පස මොකද්ද එකක් නිකන් ඇහුණනේ අන්තයන් අන්තම වගේ. එතකොට පැහැදුන්නේ නෑනේ. පැහැදිලිුන්නේ නැද්ද? කොහොම හරි දුවගෙන ආවනේ කට්ටිය. වෙනදට වඩා පෙරසේ පෙරට වඩා ආවා. දැන් මම පරියන් වාඩිලා භාවනා කරන්නේ කවුරුත් ආවේ නෑ. ගිලම් පස ටිකක් එනවා කියනකොටම දුවගෙන ආවා. සද්දෙත් ඇඩි. එතකොට ගිලම් පස එනවා එක්කම අර කුරුල්ල වගේ. ඉතින් භාවනාව කොහෙන් ගියාද? දැන් නෑ මෙච්චර මේ දවසම හිටියා තේ ටිකක්වත් දුන්නේ නෑ. ඉතින් දැන් තේ ලැබෙනවා කියනකොට ඉතින් සතුටක් එනවනේ නේ. ඉතින් ගෙදරදී තේ බොන වෙලාව අපි දන්නේ අපි නම් තුනට තමයි දෙන්නේ. ඔව් දැන් දුන්නනේ. දානි වැළඳුවා, තේ බිව්වා, ඔක්කොම කළා. ඉතින් ඒව හැමදාම කරන ඒවා නිසා අපි ආසයි. හැබැයි මේ භාවනාවක් කරන්නේ කොහොම කියනකොටම නිදිමත කොහෙන් ඉඳලා එනවද දන්නේ? අර මදුරු වෙනවා වගේ
එනවා. දැන් කන ළඟ කිං කිං ගන්න කවුද? මధుරුවෙන්. මේ භාවනාව කරනකොට මధుරුවොත් වෙනවා නිදිමතත් එනවා. කරදර කොහෙන් හරි එනවා. ඒ කියන්නේ සබාධහමත් කැමතිනේ අපි නිවන් දකින්නට. යාළ පාළු ඊඩු අපි නැතු. දැන් උපාසකම්මල නිවන් දැක්කොත් ගෙවල් වලට පාළුයිනේ. සද්ද නැති වෙනවා. හාල් ගරන්න එක්කෙනෙක් මොකද? නැති වෙනවා. වළං අවදන්න එක්කෙනෙක් නැති වෙනවා. දැන් මේ අම්මා මුකුත් කලබල යන්නේ. ඔයා විතරනේ ඉන්නේ. ගෙට ගෙට යා නැතුන ගෙට පාළුයි. වෙන කාටවත් පාළුවක් නැහැ. එහෙනම් මේ මම නැතිවීමමයි වෙන්න ඕනේ. ඉතින් මං ඔළුවෙන් හිටන් කිව්වත් අතරන්නේ ඉබේ ඔක නැති වෙන්නේ නෑ. මේවා කරන් සක්මන් කරන් පරියංග කරන් උත්සාහ කරන් සිහිය පවත්ව ගන්න බලන්න. ආස්වාද ප්‍රස්වාස දිගට නහය දැනෙන්නේ නෑ වගේ නම් බඩට හිත යොමු කරන්න. බඩ පිම්බෙනවා ඇකිලෙනවා. ඒක ගොඩක් අය පාවිච්චි කරන්නේ නෑ අඩුයි. නමුත් සමහරෙක් පෙලක් අයට නහය දැනෙන්නේ නෑ. එහෙම අයට තමයි භාග්‍යතුන් වහන්සේ පෙන්වලා තියෙන්නේ බඩ දිහා බලන්න. බඩ දිහා බලන්න කිව්වේ මේ ඇස් දෙකෙන් බලන්න කියන එක නෙවෙයි. පිම්බෙනවද හැකිරෙනවද කියන එක. එහෙනම් පිම්බීම හැකිලීම බලමින් සක්මන් කරමින් අපි මේ සතිපට්ඨානය දියුණු කරගන්නවා කියලා අදිෂ්ඨානයක් කරන්න. කොහොමද? ඇතෙක් බටදඬු ගයක් සුණු විසුණු කරගෙන යනවා වගේ ගෙදර කට්ටිය මොනවා කිව්වත් මම මගේ සක්මන් භාවනා කරනවා වැඩිපුර කියෝගෙන උන්දලවත් පෙරලගෙන මං සක්මන් කරනවා කියන අදිෂ්ඨානයට එන්න ඕනේ. ගෙදර කට්ටිය කෑ ගැහුවොත් ඒ උන්දල ගැඟුඩිනු සක්මන් කරන්න ඕනේ. ඒ තරම් සක්මන ඇඟට එන්න ඕනේ දැන් මේක. ආයි කරනවා අනිවාර්යෙන්. නේද? එහෙම එන්න. වාඩි වෙලා කරන කට්ටිය පෙරලගෙන සක්මන් කරන්න එපා. ඒ පුටුවක් කොහේ හරි තියන් වාඩි වෙලා භාවනාවේ යෙදෙන්න. එහෙනම් හැමෝටම ඒ සඳහා වීරිය, ප්‍රඥාව, සතිය පහළ වේවා. එහෙනම් අපි දැන් අවසාන මාතෘකාව අද ගත්තේ. ඉතින්ට එන්න ඕනේ. ගෙදර යන්න ඕනේ. ඕන කට්ටි සාදුකාරයක් දෙන ඕන නම් නැත්තම් මම නවත්තන්නේ නැහැ කියනවා. දැම්ම කියන්නේ ඉතින්. දැන් පටන් ගන්න කලින් කියනතර මට හිතා ගන්න පුළුවන් මම කීයටද මේ නවත්තන්නේ කියලාවත්. හත වෙනකම් පුළුවන්. එහෙම කමන්නේ අදිති කොහොමද අපිට ගානන්න ගෙවල් දොරවල් නැහැ අපිට. නීති දැම්මට ප්‍රශ්නයක් නැහැ. නෑ නෑ පිසි ප්‍රශ්නයක් නෑ. සිල් රැද්ද තියෙනවනේ ඔය උතුරු සලුව පිටින් යන. උතුරු අවසර ලැබෙනවා. ඒතර අනේ මේ ළමයින්ට බොහොම පිං කියලා පිං දීලා යන්න ඕනේ. මොකද පිං රැස් කරන්න යන්නේ. හරි එහෙම කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. අතේ මුකුත් පොළු එහෙම නැහැනේ. පොළු කිනිසි ඒවා බෑග් එකේ දාලා නැති නිසා ප්‍රශ්නයක් නැහැ. මාත්‍රකා මතකද? ජේ ධම්මා හේතු භවවා තේ සං හේතු තථාගතෝ ආහ. යම් ධර්මයක් හේතුන්ගෙන් හට ගන්නව නම් ඒ ධර්මයට හේතු වන හේතුව භාග්‍යතුන් වහන්සේ දේශනා කරනවා. තේසංච යෝ නිරෝධංච ඒවං වාදී මහා සම්. ඒ ධර්මයන්ගේ නිරෝධ වීම නැතිවීමත් දේශනා කරනවා අපේ භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ. ତେර භාග්‍යතුන් වහන්සේ බෙන්ලා තියෙන මේ අවිද්‍යාව හේතුවක් මොකේදද? සංස්කාරවලට. සංස්කාර හේතුවක් මොනවටද? විඥාණයට. විඥානයේ හේතුවක් නාම රූප වලට. නාම රූප හේතුවක් සලායතන වලට. සලායතන හේතුවක් ස්පර්ශයට. ස්පර්ශ හේතුවක් වේදනාවට. වේදනාව හේතුවක් තණ්හාවට. තණ්හාව හේතුවක් උපාදානයට. උපාදානයේ හේතුවක් භවයට. භවයේ හේතුවක් ජාතියට. ජාති හේතුවක් ජරා මරණයට. ජරා මරණයට හේතුව කිම? ජාතිය. ජාතියට හේතුව භව. භවයට හේතුව උපාදා. උපාදානයට හේතුව තණ්හා. තණ්හාවට හේතුව වේදනා. වේදනාවට හේතුව ස්පර්ශ. ස්පර්ශයට හේතුව සලායතන. සලායතනට හේතු නාම රූප. නාම රූප වලට හේතු විඥාන. විඥානට හේතු සංස්කාර. සංස්කාර වලට අවිද්‍යාව. දැන් ඔහොම එලි වෙනකම් කිව්වත් ওই ටික වෙනස් වෙන්නේ නැහැ. නමුත් හිතන්න ඕනේ භාවිතා
කරන්න ඕන සුතමේ වශයෙන් දැනගෙන ඉන්න ඕන විපස්සනාවට ඕන වෙනවා. දැන් විපස්සනාවට කෙලින් වෙනවා මං ආයතන හයට. අර ඔක්කොම පැත්තකින් තිබුණාවෙකෝ අපිට පේන්නේ මොනවද? ඇස, කන් දෙක, නහය, දිව. පේනවද දිව? තියෙනවද? තියෙනවා. පෙන්වන්න අමාරුනේ දිවනේ කොහෙද තියෙන්නේ? කට ඇතුලේ නේද? කට අරින්න යන්න එපා දැන්. හරි. ඇස්සේ කය gediya pitim ආයේ ඉතින් ඔය තියෙන්නේ. නිකම් නේද? දැන් ඒ පහ විතරනේ පේන්නේ එකක් පේන්නේ නැහනේ සිත පේන්නේ නැහැ හැබැයි මේ මිනිස්සයා හොස්ම ගන්නව නම් අපිට එක විශ්වාසයක් තියෙනවා මේ මිනිස්සයා මේ ඉස්ත්‍රිය තුල හිතක් ඇත කෙනෙච්චුවම නිකන් රවල ඔරවල බලනව නම් මේ මිනිස්සයා තුල සිත තියෙන්න ඕනේ ඩොක්කක් යන්නොත් ආයි බලනව නම් සිතක් මේ බණ ගියදී ඔළුව වැනෙනව නම් मगे सीता खट हेल्लेन वना मगे उलुव हेल्लेन ताड़ उपास हेल्लेन वना सीता मेरला हेल्लेन वे खट सुनिया मम की हेमना ओह हेमाय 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 कियला उलुव हेल्लिला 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 कोई विला हरी गेलविला सोवाने तेन की क्यू हेमाय දැන් පණ තියන අයනේ මේ ඉන්නේ. එහෙනම් පණ තියන අය කියන්නේ කර්ම සිද්ධ වෙනවා. කොහෙන්ද? ඇසින්, කණින්, නහයෙන්, දිවෙන්, ශරීරයෙන් සහ හිතින්. දැන් කයෙන් කරන ඒවා නම් පේනවා. හිතින් කරන ඒවා පේන්නේ කාටවත්ම ගොඩම් හොර වැඩ කරන්න පුළුවන් මොකෙන්ද? හිතින් නේ කරන්න පුළුවන්. අයියෝ කාටවත් පේන්නේ නැහැ. कट्टी मे मेषीन हिताल मेषीन मदल सीसी टीवी ने मोन टीवी दम का उपकरण तीन मोलेट हई कर बस इतने का तीरे वेड कर बालन एक मुखा देते बेह तीन भावनागर वेगे अड़वे कट्टी की मुकुत की बेह ओके කොහොම නමුත් අල්ලන්න බෑනේ දැන් අපිට මේක. ඉතින් මේ විඤ්ඤාණය කියන මායාකාරය මේ දොරටු පහටම එනවා. එයා සම්බන්ධ ඇසට එයාට කියනවා චක්කු විඤ්ඤාණය. එයා හිටපු ගමන් පයින්නවා කනට. එයාට කියනවා සෝත විඤ්ඤාණය. එයා හිටපු ගමන් හදිස්සියෙම කඩා වයින්නවා නහයටත්. ගාහන විඤ්ඤාණය. එයා බත් කනකොට එහෙම ගොඩාක් වෙලාවට පයින්නවා කොහෙද? දිවට. ජීවවා උදේ දාන වෙලාවයි පෙන්න දවල් දාන්නට පෙන්න දැන් අර කිතුල් ලකුරු කැල්ලක් එක්ක මොනයි බිව්වේ තේ කාටද ඈ කොත්තමල්ලි ආන දැක්කනේ ඒක දනගෙන තින් මොකෙන්ද දිවෙන් සහ නහය නහය තියෙන සුවඳ දැනෙනවනේ එතකොට මේ කොත්තමල්ලි තමයි හරි හරියට කිව්වා හකුරු මොනවයි හකුරු ඉම්බද කෑවද කෑවද සීයාගේ පස්සෙන් ගිහිල්ලා මන්දර හකුරු ඉල්ල ගන්නවා ඔයාලට කියන්නේ කිතුල් හකුරු කියලා මොන හකුරු කිතුල් හකුරු සීනි හකුරු කියන්නේ ඔයා මේ හරි අමාවෙන් උස්සගෙන ආවේ ගොඩක් දුර ඉඳගෙන ඔව් දැන් හරි සාදුකාරයද කිතුල් හකුරු දීලා කියන්නේ මට ලැබිච්ච දුන්නේ ඔය ඔව් මට හංගම් කන්න කියපුවා අපරාදේ ඔව් मटल हरी साधु की अनमोदेनगा दीप कट्टी खम अन्या मट दीवर आईने तैगन तैग तुन तैग गई कितुलाम दाल दर दी दिनगत्ते अदेना अभी कितुला कुरक काल हरी दुर्लभ आईने रस दिन टिकट पवेला हर रस दिंग कितुला कुर मेनवी හදිමයි නේ එහෙම හිතනවා සීනිය කරුණා ඔව් ඇති හැමදාම තියන කරුණ ඒ වැඩක් නැහැ ඒක අරකන එකටත් හොඳයි කියලා හිතනවා කිතුරුරා නේ කිසිවක් හට උත්තර නැහැ ඒකට නේ ඒව අපි දන්නේ අපි වෙබ භාවිතාවක් නැහැ කියලා තමයි කියන්නේ හකුරු හොඳයි රා හොඳ නැහැ නේ දෙකම දන්නේ මොකෙන්ද කිතුල් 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 හරි හරි
දැන් එනම් කකුරු කෑව රා බොනවද? ඒව බොන්න එපා. බිව්වට පස්සේ පාද කම්මල ගොළුව නිකන් කැරකෙන්න ගනි. ඊට පස්සේ මොනව කරයිද? දන්නේ නැහැ. දැන් මේව දැනගත්තේ අර කිව්ව හිතින්ද දිවෙන්ද? හිතින් හිතින් දිවෙන් දැනගන්න බෑ. දිවෙන් දැනගන්න මැරිච්ච මිනිහට කියලා අර කුටිය කටවක් කරන්න පුළුවන්. බීපං කියලා. බොන්නේ නැහැ. කට දෙපැත්තෙන් වැක්කිරන. එහෙනම් මේ ඔක්කොම වැඩ කෑල්ල කරලා තියෙන්නේ එකම එක්කෙනායි වන් මෑන් ෂෝ එකක් ගහලා තියෙන්නේ. හිත මෙච්චර කල් ගහලා තියෙන්නේ යා ගේම් එක. අපි හිතන් ඉන්න මෙයා ඇහෙන් ගහලා තියෙනවා, නහයෙන් ගහලා තියෙනවා, කණෙන් ගහලා තියෙනවා. කොහෙන්වත් ගහලා නැහැ, හිතින් ගහලා තියෙන්නේ. නේ? ඒකයි කියන්නේ එක්කෙනෙක් අල්ලන්න වෙන මොකුත් අල්ලන්න ඕනේ නැහැ. හිත අල්ලගන්නේ අල්ල හිර කරන්න කොහේ හරි. ওই වැඩේ යන්නේ ඊට පස්සේ. රූප පේන්නේ, ශබ්ද ඇහෙන්නේ, හිත විශ්‍රාම යවුවොත් කයිවේටම විශ්‍රාම යන එහෙම තැන් තියෙන විශ්‍රාම යන්න පුළුවන් තැන් අත් පහක් තියෙනවා. తాවකාලික විශ්‍රාම ගන්න පුළුවන්. එකක් තමයි කල්ප 500ක් ආවිෂ තියෙන අසඤ්ඤ ලෝකේ. කල්ප කීයක් විශ්‍රාම යන්න පුළුවන්? 500. එහෙ හිතත් නැහැ. කය වැඩ කරන්නේ කොහොමද? හිත වැඩ කරන්නේ නැහැ. එතන නම් කියන්නේ මේ ඔව් සංඥාවක් නැති බව. හිත නැහැ. හිත නැති කය ඇති බඹලොව එකකි. හිත මිස කය නැති බඹලොව සතරකි. සිත මිස සිත තියෙනවා. කය වැඩ කරන්නේ නැති ලෝක හතරයි. ආකාසඤ්ඤායතන, විඥානඤ්ඤායතන, අකිඤ්චඤ්ඤායතන, නේවසඤ්ඤා. බලන්නකො විශ්‍රාම කාලය. කල්ප 84,000යි. 60,000යි. 40,000යි 20,000. ඒ කොහමද උනේ? හිත වැඩ කරන්නේ නැති තත්ත්වෙටපත් කර. නිරුද්ධ කරගෙනනේ. සංඥාවල් නැති කරලා. අසඤ්ඤ වෙලා. කය පිලිකුල් කරලා ගිහිල්ලා කය වැඩ කරන්නේ නැති නිසා දැන් අර ගත්තු අරමුණේ ඉන්න අරූප සත්වයෝ කරන්නේ ගත්තු අරමුණේ ඉන්නවා ධානයේ. අපි අලුත් අරමුණු ගන්න බෑ. ඇස් වැඩ කරන්නේ නැහැ, කන් වැඩ කරන්නේ නැහැනේ. එයාලට ඒ දෙක විතරනේ තියෙන්නේ. බ්‍රහ්මයාට දෙකයි තියෙන්නේ. ඇසයි කනයි. නහයෙන් වැඩන්නේ නැහැ, දිවෙන් වැඩකුත් නැහැ. කයත් ඉතාම සුකුමයි, සියුම් පේන්නේවත් නැති තරම්. අර නිකන් හුලං වගේ අපිට පේන්නේ නැහැ. දෙවියොන්ටවත් පේන්නේ නැහැ. දෙවියෝ පවා බලන්න ඕන නම් දෙවියෝ ළඟට එන්න ඕනේ දිව්‍ය ආත්ම භාවයක් මවාගෙන. ගොඩක් වෙලාට සනත් කුමාර බ්‍රහ්මරාජ එහෙම වඩින්නේ පංචසික දිව්‍ය පුත්‍රයාගේ රූපය මවාගෙන. ඒක පංචසික හැමෝටම ප්‍රියනේ. ආ ගායකයනේ, දිව්‍ය ලෝකේ ප්‍රසිද්ධම ගායන ශිල්පියා. කවුද? පංචසික. එයා ගායකයෙක් විතරනේ, මහා වාදකයා. ඔය ඉතින් දන්නේ නැව ගිටිට ගිහිල්ලා සින්දුත් අහලා ඇතිනේ. දැන් මතක නැති වුණාට මීට අවුරුදු 50කට 60කට කලින් ඉන්නේ නැති හේ. මන්නම් 35කට විතර කලින් ඉන්නේ නැත්තේ. ඉතින් ඒක නිසා මතකය වගේ ටිකක් පංචසික දිව්‍ය පුත්‍රයා. ඉතින් යාගේ වේශේ මවාගෙන තමයි බ්‍රහ්මය එන්නේ. ඒ තරම් සියුම් තැනක්. ඒ නිසායි බ්‍රහ්ම ලෝක සැපයි කියන්නේ. ඇයි? අරමුණු ගන්න විදියක් නැහැ. දුක අරමුණු ගත්තොත්නේ දුක එන්නේ. අරමුණු නොගත්තොත් දුක එනවද? නැහැනේ. කවුරු හරි අපිට බණිනවා. ආන් හිටියොත් නේ දුක. ඇහුන් නැත්තම්. දැන් බණිද්දි අපි ඈතට යනවා. දුක ප්‍රමාණය එන්න අඩු වෙනවා. අපි බණිද්දි ළඟට යනවා. අපි යන්නේ ළඟට යනවා. ඊට පස්සේ මොකද වෙන්නේ? කාගේරි කණක් පැලෙනවා. එක්කෝ යාගේ එක්කෝ තමන්ගේ. හොම්බට ඇටක් වාදිනවා. ඒ ළඟට යන්න වෙන්නේ ඇවිලෙනවානේ. දුරට යන්න නිවිල යන අර වතුර දැම්මා වගේ. දැන් හොඳම දේ තමයි කවුරු හරි බයිනව නම් පුළුවන් තරම් දුරට යන්න. දැන් ගෙදර නොවන තොරතෝංච නැතුව බයිනව නම් මහත්තයට හොඳටම තරහ ගිහිල්ලා මොකද්ද කරන්න ඕන? පුළුවන් ඉක්මනින් ගෙදරින් පිට වෙලා යන්න ඕන. ආයි කෝල් එකක් දීලා එන්න කියනකම්ම ගෙදරින් යන්න ඕන පුළුවන් නම්. එතකොට තමයි නෝනට අගේ තේරෙන්නේ. ඔය බැන්නට මොනවාරි ගෙන්න ගන්න ඕන කඩේට එහෙම යන්න බයයි නේ තිරෑට එහෙම. එතකොට මහත්තයා මතක් වෙන්නේ. එතකොට හොඳයි. එතකොට පේනවා එක දෙන හිටියනම් අර උපාසකම්මගේ දත් 32 බඩට ගිහින් ඒ 32 දාන්න සල්ලි යන්නේ කාටේ? මහත්තයටම. ඊට වඩා මොන හොඳයි මග ඇරලා හිටියා. එයාට බය නෙවෙයි සංසාරෙට බය නිසා. නෝනට ගැහුවයි කියලා නෑ. ආයි විපාක දෙනකොට තමන්ගේ දත් ටික තමයි කැඩෙන්නේ. හරිද? කියන්නත් ලැජ්ජයිනේ ගැහුවයි කියලා. නිකන් අර මේ දොරේ හැප්පිලා දත් ටික ගැලවුණා. එහෙමයි කියන්නේ පොලිස් පොතේ ලිව්වොත් එහෙමයි ලියන්න වෙන්නේ. මොකද මහත්තයා විසින් පහර දී දත් ඇන්ද බිමට වැටෙනලා දී කියලා දාන්න බෑනේ, ලැජ්ජයිනේ. පත්‍රේ දැම්මත් ඉල්ලෙච්චේ. ඒක නිසා එහෙම කියන්නේ නැහැ.
එතකොට දට්ටි ගැලවුණේ ඇයි කට වැඩි නිසාද අරු නිසාද කට වැඩි නිසානේ කටටම ගැහුවේ කට වියන් ඉන්නම් බෑ ඔය මනෝවිද්‍යාඥයෝ නම් කියන මම අහන් ඉතින් වචන 20000 දුකද කතා කරන්නේ මට නම් විශ්වාස නැහැ එච්චර කතා කරනවා දවසට 20000 කියන්න බෑ මෙයා මන තනියෙන් ඉන්නේ යාට එයා තනියෙන් කතා කරනකොනේ යෝජනා කරා ඔව් කවුරුන් නැති නිසා දැන් පොයට නම් මම 20000ට වඩා කතා කරනවා කියලා මම හිතනවා එහෙම වෙයි නේ බලමු ගණන් කරලා කවදාරි එහෙම වෙන්නේ නැති එතකොට මේ වචනය අසංවර වීම නිසා තමන්ටත් ප්‍රශ්නයක් වෙනවා අනුන්ටත් ප්‍රශ්නයක් වෙනවා ඒ නිසා කියනවා සතිමත් වෙනකොට වචන ප්‍රමාණය අඩු කරන්න ඕනේ කතා කරන ප්‍රමාණය අඩු කරන්න ඕනේ ඒක නියම තුනක් තියෙනවා මේ නියම තුන හොඳට මතක තියාගන්න S M S SMS කෝ මතක තියාගන්න ලේසි අපේ සති පාසලේ අය එහෙම තමයි මතක තියාගන්න එස් කියන එක එක වචන දෙකකට යදෙනවනේ එස් කියනවා එකක් තමයි ස්ලෝලි හිමින් කරන්න කරන වැඩේ නැවතිල්ල කරොත් සතිය පිහිටන්න පුළුවන් ඒක හැමදෙස්sem නෙවෙයි භාවනාවට යෙදෙනකොට කරන්න දැන් භාවනාවේ නැගිටිනකොට හිමින් නැගිටින්න භාවනාවටයි වාඩි වෙනකොට හිමින් වාඩි වෙන්න සක්මන හිමින් යන්න ඒකයි කියන්නේ එම් කියන්නේ මයින්ඩ්ෆුල්නස් සතිමත් වෙන්න කරන වැඩේට සතිමත් වෙන්න අයිමත් එස් කියන අපිට අමාරු මේක සයිලන්ස් නිහඬ වෙන්න. කටේ ප්ලාස්ටර් ඇලෙව්වොත් ප්ලාස්ටරේ පිටින් හරි කතා කරමු. ඒ මාස් දාගෙනත් කතා කරමු. ඉතින් හිතන්නේ මේක දාගෙන ඉන්නකොට මේක අමාරුයි ඒ නිසාවත් මම කතා නොකර ඉන්නවා කියලා අදිෂ්ඨානයක් ගන්න එපා. එහෙම නැහැ නේ. ඔව් දැන් පොයේ දවසටවත් ටිකක් මේක අඩු කරන්න ඕනේ කියලා කතාව. අද අඩු වුණාද? අඩුණා ඉතින් ඔය බණ කියපු පැටිකේ කොහොමවත් කතා කරේ නැහනේ ඒ ටික අඩුණා පොඩ්ඩ ඉඩල් ලැබිච්ච ගම ළඟමින් එක්ක නල්ලගෙන ධර්ම සාකච්ඡාවද මන් දන්නේ මොන සාකච්ඡාවද තෙල් ප්‍රශ්න ගෑස් ප්‍රශ්න වෙන්න පුළුවන් මේ මං ඉතින් ඒව ඔක්කොම හොයන්න ගියේ නෑ මටත් වෙහෙසයිනේ ඒ නිසා මම පොඩි ඉඩක් දුන්නා පොඩ්ඩක් කතා කරන්න නමුත් වැඩි වෙලාවක් ස්වාමීන් වහන්සේට පින් සිද්ධ වෙන අපේ කටවල්ලද වැහිලා තිබුණා නම් මේක පාවිච්චි කරන ප්‍රමාණය වැඩි වෙන්න සංස්කාර ඇති වෙනවා වැඩි. එහෙනම් මේක පුළුවන් තරම් ෂට් ඩවුන් කරගන්න. නේද? කට වහගන්න, කට පියන්න දෙන්නේ තනියෙන් ඉන්න පුළුවන් වුණා නම් වාසනාව ලැබුණා නම්. එහෙම වාසනාවන්ත උපාසිකාව ඉස්සරහා ඉන්නවා. මේක හියා hina ඉන්නවා. මම තනියෙන් තනිකඩ මට මොනවා වෙන්නද? ඒ වගේ තමයි අපිත්. අපිත් සතුටින් ඉන්නවා. මොකද කාත් කවුරුත් නෑ නැති එකම හොඳයි මොකද කංකරච්චලයක් නෑ අපෙන් එයාට කරදරයක් නෑ යාගෙන් අපිට කරදරයක් නෑ දැන් කරදරේ තියෙන්නේ මගෙන් මටමයි කාටද තියෙන්නේ දැන් නිදහස් වෙන්න ඕන කාගෙන්ද මේ මම කියන සත්වයාගෙන් මෙයා හරි විසයි මෙයා කරණම් ගහනවා මැජික් කරනවා මෙයා එක එක මායාවල් අපිට මවලා පෙන්නනෝ මේ මම කියන එක්කෙනාගෙන් තමයි ගොඩක් පරිස්සම් කරන පිටකට්ටියගෙන් එයාම තමයි අපිට හතුරුකම් කරන්නේ අපි විපතට දාන්නේ අපිව සංසාරේ ඇදගෙන යමං කියලා ඇදගෙන යනවානේ සංසාරෙට ඉතින් අපිත් කැමැත්තෙන් උඹට හොඳ නම් යමං කියලා අපිත් මොකද කරන්නේ ඔය එක ත්‍රිවිලයක් ආවා යමං කියලා දැන් කියනවා ඈ තාටිගෙන් ටෙලිෆෝන් ඕෆ් කළා දස් විශ්වාස 100%ම් තා චුට්ටකින් ඔක වදිනෝ ඒක මං අහන්නේ දැම්ම බල ලෝක් කරගන්න. දන්නේ නැත්තම් ළමේට හරිදිලෝ මේක වහගන්න. අපි මේක විවෘත කරමු පහ අමාරෙන් පස්සේ. නේද පහේ ඉඳන්ම ළමයි කෝල් කරනවා අම්මා එන්නේ නැද්ද කියලානේ. හරි ආදරේ අම්මලට. එන්නේ නැහැ කියලා ආරංචින දවසට. නෝදේ. හිතා ගන්න බෑනේ. එන්නේ නැහැ කියලා දවසක් තියෙනවා. අවදරේ. තියෙනවා. එදාට කොච්චර කෝල් ගත්තත් ඔක ආන්සර් කරන්න අමාරුයි. ඇයි පණ නැහැනේ ඉතින් මැරුණොත් මිස මේ කට්ටිය ගෙදර නොගිහින් ඉන්නේ නැහැ මෙහෙදි පණ ගියොත් යන්නේ නැත්තම් ඒත් කියන්න බෑ මනෝකායෙන් හරි ගෙදර යයිද දන්නේ නැහැ ඔය තියෙන අමාරුවට ඇයි පහ පයින්නකොට නලියනවා උඩ පයින්නවා ඔරලෝසුව කඩන්න හදනවා අලුත් ඔරලෝසුවක් ලැබිලානේ කවුද දුන්නේ අර තියෙන ලස්සන එක අයිය බැලුවනේ වෙලා දැක්කනේ හරි දැන් නලියනවා
මම මේ ඔල්ලෝසු මට උනේ වැත්ත හරවන් තින්නේ මොකද මේක උපාසකම් වලට නොපෙනේවා දැන් මේ මේ කණ්ඩායමත් මෙහෙට අරව ගන්න ලබන පාර කොන්ද පැත්තට නෙවෙයි අනිත් පැත්තට දැන් අර පේනවනේ පේනකොට සංඥාවක් යනවා වෙලාව යනවා කියන එහෙමනම් ඉතින් හැමදාම වෙන වෙලෙදි තමයි දැන් ආයෙ වෙන්න යන්නේ උදේ ආවා හවස ගියා දුකසේ යනවා දැන් අනේ යන්න බෑ අර මරන්න ගෙන හරක් වගේ යන්නේ එහෙමද නෑ නෑ දැන් මින්නම් බඩු පොදි හදනවා බෑග් වලට පිංගම් ඔබන දැම්මම පුළුවන් රෙද්දක් ගලවයි දැම්මම මොන රෙද්ද ඒ උඩින් දාන් ඉන්න එක අන්න ඒක ඒක ගලවන ගේට්ටුව වෙන්න ගමන් ඒක ඕනම් මං වීඩියෝ කරලා පෙන්නන්න ඔ කට්ටිය යන හැටි ඔව් පුදුම උනන්දුවකින් පයින් එදෙනින් එළියට අම්මෝ දවසක් මර කන්දුස් කිරිය වහන් හිටිය දැන් නම් සනීපයි කියලා දුවනවා නේ දුවන ගමන් රෙදි ගලවනවා කියන්නේ තරම් මේකට බයයි මේ සිල් රෙද්දට පුදුම් බයත් මේක ඇඳන් ඉන්නකොට මොකක පව් පිරේද රෙද්ද සිල් නෑ ඔක ගැලෙව්වා කියලා සිල් නැති වෙන්නේත් නෑ ඔය උපසම්පදා භික්ෂුන්ගේ මහානකම වගේ තමයි මේ මහානකම සිවුරු ගැලෙව්වට නැති වෙන්නේ නැහනේ උපසම්පදාන ඒක නැති වෙන්න වචනෙන්ම කියන්න ඕන බෑයි කියලා ඒ වගේ රෙදි ගලවුවා කියලා සිල් නැහැ කියලා ඔයාලා හිතන් දෙපා සිල් පද ටික අද නම් දෙන් ගන්නෙ නෑ මම දුන්නේව ගන්නෑ හොඳේ අලුතෙන් ආපු කට්ටි දන්නේ නැහැ නේ එකක් දැනගෙන යන්න අරන් යන්න ඕනේ අලුත් කරන්නේ නැහැ ඒක ගෙදර ගිහලා ලුක් කරගන්න මම මොකවත් කරන්නේ නැහැ මං දුන්නණේක පාරක් ආයි මොකද ලුක් කරන්නේ කැඩුනද කැඩුනේ නැත්තම් අලුක් කරන්න ඕනේ නැහැ නේ ඕන්නෑ ඕන්නෑ එහෙම ඕන්නෑ මේ එහෙම එක බෞද්ධ නැහැ මේ කට්ටි අපි වෙනත් රැඩිකල් එකක් අපි බෞද්ධ නෙවෙයිනේ අපි අපි දර්ශනීයක තමයි පිටලා ඉන්නේ හන්දේ ඒ නිසා තිල් ඉබේ පවාරණ වෙනවනේ දැන් හෙට රැයට කාපු ගමන් රැ වෙනකොට පවාරණ වෙන එකක් උදේට තින් ඔය උදේත් ඉන්නේ ඉතින් දවල් 12 වෙනකන් රකින්න පුළුවන් නේ ඔක ඉබේට හවස බත් කනකොට විකාල භෝජන ඉවරයි ඔව් සින්දුවක් කාලා ආචි නටපු ගමන් දෙකයි දෙකයි ආ නටන්න හැල්ලු නටන්න පණ නැහැනේ දෙකයි හරි නෑවනානේ හවස යනකොට මම එකක් අයින් ගලන යන්නේ ජාතුරුපරයිද අයින් වෙනවනේ ඉබේටම සල්ලි අල්ලනවනේ හුච්චාසයනත් නැහැ මං හිතන්නේ දැනුත් ඇල්ලුවා ඒක ප්‍රශ්නයක් නෑ අයියා සල්ලි දුන්නනේ සල්ලි ගත්තා නෙවෙයි දැන් මගෙන් ගන්න එපයි කියලා දුන්න නේද ආ ඒක කමන්නේ දීලා දාන්න මං කියලා තියෙන අල්ලලා කමන්නේ දීලා දාන්න ඔක්කොම තියාගන්න එපා මුළුවන් නම් මල්ල පිටින්ම දීලා යන්න එහෙම ඕනේ අදිෂ්ඨාන කරගන්න සිල් දෙන්න ගියොත් දැන් උදේ දෙපාරයි දැන් හවස එක පාරයි සිල් දීලා මම සිල්වත් වෙනවා සීලේ වැඩි වෙනවා දැන් ඒ නිසා මම යෝජනා කරන්න මේ ප්‍රඥාවෙන් යන්න ඕන ගමනනේ තියෙන්නේ ඒ නිසා මේ අම්මලා පද ඕනේ අදිෂ්ඨාන කරගන්න ඒ සිල් පද ටික මම නැවත නැවතත් රකින්නවා දැන් ගෙදරදී කරනු මම එන්නේ නේද මගේ දැන් උගුර රිද්ද ගන්න ඕනේ නැහැ ඔයාලගේ වෙලාව යන්නේ නැහැ ගෙදර යනකොට ගෙදර ගිහිල්ලා අදිෂ්ඨානයක් කරගන්න මම මේ සිල් පද 10 නොකඩ කොට ආරක්ෂා කරමි කරුණොත් අඬන්න එපා ආයෙත් උත්සාහයක් ගන්න රාම් මහ වගේ පවාරණේ අමුතෙන් කරන්න දෙයක් ඉබේම පවාරණේ වෙලා යනවා හෙට විතර අද රැයට තියෙන්න දැන් රැය යනකොට මොනවද අරන් යන්න ඕන බොන්න ආඹ යූස බෙලි යූස බෙලි යූස නැත්තම් ගෙඩි හරි අරන් ගිහලා ගෙදර ගිහලා බෙලි මිරික ගන්න ඔව් බෙලි කියන්නේ ගෙදරින් නැගේ මිරික ගන්න එපා එතකොට මැරෙනවා ගෙඩි මිරික ගන්න බෙලි ගෙඩි අර කටුව පිටින් මිරික ගන්නත් එපා දන්නවනේ හද නැටි බෙලි අර ඇට අයින් කරලා මිරිකන්න. එතකොට බ්ලෙන්ඩ් කරගන්න. නැත්තම් ඇට තියෙනකොට තිත්තයි. අර දැන් පුළුවන් ද කරගන්න. මේ සිල් රකින්න ඕන හැටි මම කියන අලුත් අයට මේ කියන්නේ පරණ අය උඩපයින්න එපා. දැන් දන්නෝනේ කට්ටි. එහෙනම් කරගන්න මොනාරි පළතුරු ගෙඩියක් අරන් ගිහිල්ලා බොන්න. ඒව නැත්තම් පැණි ටිකක් අරන් ගින් බොන්න. මී පැණි. ඊට පස්සේ මදුමේහය තියෙනවායි කියලා. ඒ මොකද්ද? දියවැඩියා. ඒකට මට කරන් දෙයක් නෑ ඉතින් අපිට නම් නෑ අපි චතු මදුරම වළඳනවා චතු මදුර වළඳලා වතුර බොන්න පුළුවන් හකුරු බෑයක් කාලා වතුර බොන්න පුළුවන් බටර් එක සීනි කන්න පුළුවන් සීනිත් එක වතුර බොන්න පුළුවන් මොකක්ද ආස ඕන එකක් කරන්න ඔය ඕන විදියක් පුළුවන් එහෙනම් ඒ විදියට පාවිච්චි කරලා එකරයක් ඉවසන්න ගොඩාක් මම අරුණා වතුර ගොඩක් බිලා නිදා ගන්න ඉක්මනට නිදා ගන්න එතකොට සිල්පද ඔක්කොම 10ම රැකිනා රැකිනා ඉබේ රැකිනා බය වෙන්න දෙයක් නැහැ ඇයි නිදිනේ බබා
නිදි බබා නිදි ඒ නිසා ප්‍රශ්නයක් නැහැ හරියට ටික පරිස්සම් කරගන්න එනම් මේ ඉන්ද්‍රිය 6 නිසා ආයතන 6 නිසා අපිට කෙලෙස් ඇති වෙනවා කර්ම සකස් වෙනවා භවය මොකද වෙන්නේ හැදෙනවා පටිසමුප්පාදේ සම්පූර්ණ වෙනවා මොකක් නිසාද සම්පූර්ණ වෙන අවිද්‍යාසහගත නිසා මොකද අවිද්‍යාව මම මගේ මගේ ආත්මය ඇස මමය මගේ කියලා හිතන් ඉන්නවා ඇසින් දකින රූප මමය කියලා මගේ කියලා හිතන් ඉන්නවා මගේ ආත්මය කියලා හිතන් ඉන්න එහෙම බලන තාක් සංසාරේ දික් වෙනවා කෙනෙක් බැලුවොත් මේ ඇස මගේ නෙවෙයි මම නෙවෙයි මගේ ආත්මය නෙවෙයි වචනෙන් නෙවෙයි හොඳේ අර සතියෙන් ඉඳගෙන අවබෝධයට එන්න ඕන එක සිහිය වැඩෙනකොට මේක තේරෙන්නේ සිහිය වැඩිලා සමාධිය වැඩිලා හොඳට ඉන්න පුළුවන් වෙනකොට තේරෙන රූප පේනකොට මේක මගේ එකක් නෙමෙයි ගෙවිලා යනවා ශබ්ද එනකොටම මගේ එකක් නෙවෙයි ගෙවිලා යනවා ගෙවෙන හැටි බලන් ඉන්න ඕන හැබැයි එතකොට දැන් ගෙවෙනකොට ගෙවෙන හැටි බලන් ඉන්නකොට ඉබේම තේරෙන එක මේ කියන්නේ නේද වචන ටික දැන් මාත් කියනවනේ මේක හිතලා හරියන්නේ නැහැ මේක සින්දුවක් වගේ කියන්න පුළුවන් මම නෙවෙයි මගේ නෙවෙයි මගේ ආත්මය නෙවෙයි සමතයක් වෙනවා එතකොට ඒ වචනේ අහගෙන ඉන්නේ අපි සමතයක් වෙනවා විපස්සනාවක් වෙන්න නම් බලවත් සතියෙන් අවබෝධයෙන් ඒ දිහා බලාගෙන ඉන්නට ඕන සුවඳක් දැනෙනවනේ නිතරම සුවඳ නම් එන්නේ නැහැ හදිස්සි හරි ආවොත් භාවනාවක් කරද්දි ඒකත් දැනගන්න පුළුවන් රසයක් එනවත් අඩුයි මොකද භාවනා කර කර කන්නේ නැහැ කනකොට සතිමත් වුණොත් රසය දැනගන්නත් පුළුවන් ඒ රසය උනත් ගෙවි ගෙවි යන බව දැනගන්න ඕනේ ස්පර්ශයක් මුදු පහසක් වේවා කටුක එකක් වේවා ඒක දිගටම පවතිනවද නෑ ඒකත් ගෙවි ගෙවි නැති වෙලා යන ස්පර්ශයේ තියෙනකන් ඒක අල්ලනකන් එතෙන්ට ස්පර්ශය දැනේ රසණයක් වේවා සීතලක් වේවා තියෙනකන් දැනෙනවා ඒක ගෙවිලා ගියාම දැනෙන්නේ නෑ අවසන් වෙනවා ඒ නිසා ඒක දැනගන්න සිහියෙන් ඉවසීමෙන් නැවතිල්ලේ බලා සිටින එකටයි අපි මේ කියන්නේ සසරින් එතර වෙන්න භාවනාවක් නැත්නම් විපස්සනා භාවනාවේ කියලා. නැත්නම් ඉතින් අර සාමාන්‍ය දෙට ඉන්නකොට ඔක්කොම හැදෙනවා. රූප බලනකොට ඒකෙන් සතුට වෙනකොට එතන කර්ම සකස් වෙනවා. කෙලෙස් ඇති වෙනවා. මං කියන්නේ විපාක දෙනවයි කියන එක නෙමෙයි මම මේ කියන්නේ. භවය හැදෙනවා. ඒක නතර වෙන්නේ නැහැ. ශබ්දයේ කෙරෙහි චන්දරාගය ඇති වෙනකොටම භවය හැදෙනවා. ඊටන් ඒ විදිහට ස්පර්ශ කෙරෙහිත් ඒ පහම හිතින් අරගෙන මනෝරූප වශයෙන් මව මව ආස්වාද ලැබුවත් භවය හැදෙනවා. තණ්හාව හැදෙනවා. එහෙනම් මේ ආයතන හය තමයි දැන් අපිට කෙලෙස් ඇති කරලා දෙන්නේ නේ. ස්පර්ශ ඇති වෙනවා. වේදනා ඇති වෙනවා. තණ්හාව, උපාදාන, භව දක්වා යනවා දැන් මේක. දැන් මේක කියනකොට උදේ තරම් සතුටක් නැහැ නේද දැන්? මොකෝ ඒ? ඇත්ත කතාවනේ කියන්නේ. එතකොට මේ හිත හරි හොරයි. හිත කියන බෝක අහන්න එපා. උඹට ඔය දෙන්නේ යමක් මේ හාමුදුරුව. උඹලට ඕමනේ උඹල බජව්වක් දාගෙන ජොලි ඉඳපල්ලා. හාමුදුරුව වකිවට ගණන් ගන්න එපා. රෑට බතුත් කාපල්ලා ඔය සිල් කියන ඒවා ගාන කවුද කියන්නේ අර කඩප්පුලි හිත කියනවා කඩප්පුලි දනේ කිසිම හිතවත්කමක් නැහැ අපිත් එක්ක යා අදින්නෙම සංසාරෙට කවුද මේ අපේ ඇතුළෙම ඉන්න හතුරා ඇඟිලා ගහන්නේ අපේම ඇඟ ඇතුළේ ඉඳන් අපිටම ගහනවා කොහෙද ඇඟ ඇතුළේ කොහෙද ඉන්නේ මෙයා හදවත ඇසුරු කරගෙන සමහර අයගෙන මොලෙත් තියනවලු එක හිත දෙතනක නතර වෙලා ඉන්න බෑනේ. එක හිත කොහෙද තියෙන්නවද? එක තැනක තියෙනවා. ඒ කොහෙද? හදවත හදවත. ඒක තමයි ආදරේ ප්‍රකාශ කරද්දිත් ඒ වගේ බෝකෝල අඳින්නේ. හදවතක තමයි හදවතක් යාවෙන්නේ. දැන් අන්න ටිකක් පණාවා. ඒ ආදරේ ගැන කතා කරන්නේ. අර නාම රූප කතා කරන්නේ බුම්මගෙන ඉන්නේ. 18 අරන් 100ට දීලා වගේ. ගෑණි මැරිච්ච මිනිහා වගේ මිනිහා මැරිච්ච ගෑණි වගේ අස්සේ මැරිච්ච කවුබෝයි සහ අපායට එන ගහලා වගේ දැන් ආදරය ගැන කිව්වම මූණ නිකන් බැබලී ගෙනෙනවා කළු වුණා දැකුම් කළු වුණා ඇයි අර හાર્ට් දෙකක් ගැන කතාවක් කියන්නේ දැන් ඔගේ ප්‍රශ්නේ මේක හાર્ට් දෙක ඇන්දර කමන්නේ ඇයි ඊතලෙන් විදින්නේ එතකොට ඔක සිදුරු වෙලා ලේ යනවනේ අප්පා මැරෙනවනේ එච්චර දරුණු වෙන්න එපා ඉතින් මේ ඔක්කොම කතන්දරනේ මේ ආයෙත් ඔන්න බැටරි බහින්න යනවා කතන්දර කිව්වනේ නිකන් නැගගෙන ආවා නිකන් ආසාව නේ හොඳ බණක් යන්නවා ගෙන්නේ කියලා දැන් ආයෙ එකත් එතනම ලබ් තැනම ලොප් වුණා ඒකත් මායාව නේද වීර විලාම්මා දැන් වෙඩින් එක මතකේ
මතක නැහැනේ මේ තරම් වයසක දැන් ගියේ දතුත් දැන් හැලුණානේ මහත්යාව අදාවේ නැහැ මේ ආවේ නැහැ ආයෙ තමයි ඒතර ඒ දෙන්නා තියලා බැලුවම දැන් මම වයසක දෙන්නෙක් ගත්තේ හොඳට තේරෙන නිසා මේ අර අමුතු රතියක් දැන් නැහැ නේද ආසාවක් අමුතු මෙහෙම ඉන්න ඕනේ කියලා ගෙදර එහෙම කුරුළු කෝඩුවක් වගේ එහෙම ගන්න නැහැ නේ ඔය කිසිම ගාණක් උපේසා සහගත ඥාන විප් සම්ප්‍රයුක්තව තමයි ඉන්නේ ඒක බෞද්ධයගේ බණ අහනෝනේ එහෙමයි පඤ්ඤායක දානෝ සද්දා දානෝ බෞද්ධ විතරයි දාන්නේ ආ බෞද්ධ විතරයි එයා බෞද්ධ විතරයි සද්දාව ලබන්න සද්දා කරකවන්න ඕන පඤ්ඤාව ලබන්න ප්‍රඥා කරකවන්න ඕන දැන් නොමිලේ අහන කට්ටිය රේඩියෝ තියෙන රේඩියෝ කරන මිතුර කවුද බෞද්ධයා ගුවන් විදුලිය සාදු කියන හරි එයා ඒව අහනෝ නමුත් අර මං කිව්ව හાર્ට් අර ඊතර විදින කාලේ බණ ඇහුවද බෝකොළොට ඊතර දින කාලේ මේ බෝධියේ තියෙන බෝකොළොඳ ඒවට විදින්න එපා ඇවිල්ලා වඳින පුතේ ඒක තමයි මම බණ ඇහුවේ නෑනේ ඇහුව ඇහුවට බණත් ඇව ගලුත් ගැව එම ඒක තමයි දැන් බින පිටිපස්ස ඉන්න ආචිර වෙන්න පෙරුම් පුරන කට්ටිය ඒකයි මම අහන්නේ දැන් තාම ආචිර වෙලා නෑ කට්ටිය එයාලටත් අහන්න ඕන ඔයාලට බණ ඇහෙනව තේරෙනවද ඒ දවසර නේද අහම අර ළමයින්ගේ තියෙනවා තේරෙනවද කියන එක නිකන් දෙන්න අර ජෝඩුවක් වගේ එකටින් ඇල්ල වගේ එක එක පැත්තෙන් දාවේ එක වාහනේ ආවේ නේ උදේ බැස්සනේ මං දැක්කා මේ සක්මන් කරත් එකට නිකන් අර එකට ඇල්ල වගේ සංසාරේ පතාගෙන ආපු දෙන්න දැන් තේරෙනවද ළමයින්ට කියන ඒවා තේරෙනවද ඔළුව වනන්න බලන්න මෙහෙම මෙහෙම ආ මෙහෙම වැනුවොත් නෑ කිය හරි දන්නවනේ නා භාෂා එහෙනම් ඒකට වචනයක්වත් පාවිච්චි කරන්න එපා මෙහෙම කරන්න මොකද කරන්නේ ඔව් එහෙනම් තේරෙන දැන් අන්න යාල වාසනාවන්ත නේද ඔයාලට වඩා වාසනාවන්ත එයාලා නිසා අපි වාසනාවන්ත නේද අපිත් වාසනාවන්තයි මොකද ඇස පුරා රූපයක් හරි පේන්න තියෙනවා නැත්තම් හැමදාම අපායට එන කාලා වගේ ආචිල ටික විතරනින් ඉතින් ආච්චිල ඉඳලා එකපාරට මේ වෙසක් නිසා හරි කෙල්ලෙක් ආව ආවට පස්සේ හාමුදුරුවන්ටත් හොඳ බණක් කියවෙනවා. ඒකේ ප්‍රතිඵල ආච්චිලටත් ලැබෙනවා. නිසා දැන් ගියපොයට බණ කිව්වේ නැවන්න අහන්න. මගෙත් බැටරි බැහැලා. මොකෝ චාර්ජ් වෙන්න කිසිම අරමුණක් නැහැ. ඉන්න කට්ටියට පණ කියලා මටත් පණ. එයාලත් නාගි මාත් නාගි කොහොමත්. ඒ ඔක්කොම එකයි නේද? ඔහේ අරන් එහෙ ඉන්න එහෙත් නෑ එහෙත් එහෙමයි ඉතින් පස්සේ ඉතින් ඇස් දෙක පියාගෙන මම හිතාගෙන මම බණක් කිව්වා කියන්න යන්නේ වෙන බණක් කියවෙන්න වෙන එකක් ඇයි ඉතින් මේ මූණු දැක්කම අසුබ්බව නනේ වැඩි අසුබයි මරණ සතිය ඒකෙන් අඩුවක් නෑ හරි එන සාදුකාරය දෙන ආචිලට පිනට හරි දැන් තරහා වෙනවා ආචිල ටික හරි හරි එහෙනම් කෙල්ලොම ගෙන්න ගන්නකො අපි ලබන මාසෙ එන්නේ ලබන මාසෙ කෙල්ලොත් නෑ ආචිලත් නෑ හාමුදුරු තනියෙන් බණක් ඕකයි කියන්නේ ඉස්සෙල්ලා ආපු කනට වඩා පස්සේ ආපු අඟ ලොකු උණයි කියලා එහෙම පොතේ තියෙනවා නේ පස්ථාපිරුල නේ මේ අම්ම යන්නේ යන්නේ ඉස්සරහා ඉන්නේ මගේ කතානායක ඔය දෙ එක්කෙනෙක් කට වහන් ඉන්න දැන් හරි එහෙම මේ කිව්වේ විහිළුවට හොඳ වැඩිය ගණන් ගන්න එපා කොහොම හරි කමන්නේ විහිළුවෙන් හරි තේරුණාද යමක් තේරුණා මායාකාරයක ඉන්නවද දැන් මහල දෙන්න රෙද්ද සංසාර භව ගමන මහල දෙනව නේද දැන් මැහෙන ගමන් නේද ඉන්නේ අද හොඳද අද හොඳයිද මහබුවා හොඳයි නේ හිච්ච දේවල් හොඳයි නේ නරක දේවල් ඇහුන්නේ නැහැ නේ බය පොඩ්ඩක් විහිළුවට ගත්තර ගණන් ගන්න එපා ඔය අපේ දත් හැලෙනවා එදාට ආච්චි නැති නිසා ප්‍රශ්නෙකුත් නැහැ විහිළු කරන්න කෙනෙක් නැහැ නේද ඉතින් එතකොට මේ හැට පැනලා හොට බිම යනුනම හාමුදුරුවන්ට තේරේ ඔය විහිළු කරපුවම විපාක දෙයි එතකොට නේ ඔයාව මතක් වෙයි එක ආච්චි කෙනෙක් හිටිය හරිද ඒ ආච්චිගේ මේ තරුණ කාලෙම දත් ඇඳ ගැලවිලා හරිද දැන් මම දන්නේ එහෙම විස්තරය මට තේරුණා දත් ටික අමුතුයි එකෙන් හැත්ත ගණන් වෙලත් හොඳට දත් 32ක්ම තියෙන දැක්කමයි මම නිකන් සැකේට ඇහුව දත් දැම්මනේ අයියෝ විල්ලැච්චාව ඇයි මේ හාමුදුරුවන්ට ඒක අහු වුණා ඇයි වැඩිය හිනා වෙනවනේ වැඩියෙන් හිනා වුණොත් තමයි දත් අහු වෙන්නේ දැන් දත් දාලා නම් මෙහෙම කට
එතකොට අහුවෙන්නේ නැහැ. දැන් මේක දතුත් දාලා හොඳට කට ඇරලා මං කියනවට ඉතින් වහන් hina වෙන්නත් බෑනේ. ඇරලා යනවා ඉතින්. ඊට පස්සේ මං කෝ උපාසකම දත් දාලානේ. අනේ ඔව් ආමුදුරනේ දැම්මා ඉතින්. දැන් කොහොමද දැනගත්තේ කියලා වටපිට බලනවා ගමේ වුන් ඉදියා. මොකද මෙහෙට එන එක්කෙනෙක් ඉන්නවා ඒව සම්බන්ධ දන්න එක්කෙනෙක්. දැන් ඒකේ බෙල්ල මුලින්ම අහුවෙන්නේ යාව තමයි. ඇයි? මේකි තමයි කියනම නෑ නෑ කියන්න ඕනේ 70 විතරලා දත් ඔක්කොම තියෙනවනේ මොන හරි ප්‍රශ්නයක් තියෙනවා. එකක් අත හැල්ල නෑනේ. ඔක්ක සෙට් එක ගන්නකොට එහෙම් මෙහෙම් දෙක අතර හලලා ගන්න ඕන. එතකොට අහුවෙන්නේ නෑනේ. දැන් මේක එහෙමනේ ඔක්කොම තියෙනවා. සුදු පාටට තියෙන. පුදුම වාසනාව. ඉතින් ඔක තමයි ස්වභාවය. ඉතින් අනේ මන් දන්නේ බණත් අමතකනවා. පටිසමුප්පාද දෙපිටින් යනවා මේ වට නේද? දැන් ඉතින් අද මැහුණද කියලා නැහුනේ. අඳුම මැහුවද? අද මැහුවා. අද සංස්කාර පුඤ්ඤාබිද අපුඤ්ඤාබිද ආනෙන්ජාබිද? ඒකටත් උත්තරයක් දීලා යන්නකො යන්න කලින්. දත් කෙසේ වෙත? පුඤ්ඤාපි පුඤ්ඤා පින් රැස් වුණා. දවසේම පින්ද නැත්තම් මේ වරින් වර කඩින් කඩද? දවසේම රැස් කරගත්තා. හා. ඔය පොදුප කතා කරේම නැද්ද? නෑ. කතා නොකරපුවයි පොඩ්ඩක් සාදුකාරයක් දෙන්න උපදූප. කතා කරේ නෑනේ. බොහොම හොඳයි. සාදුකාරයක් දෙන්න මටත් දෙන්න හිතන අතර ඒකට. ඇයි පුදුම සංවර කට්ටියන්නේ අපිට හම්බෙලා තියෙන්නේ. වෙහෙරගල ආරන්නේ සිල්පිරිස ගෝම ආයේ ඕන බණක් බය නැතුව කියන්න පුළුවන් අවබෝධයක් තියෙනවා. මට වුණත් බණක් කියා දෙන්න පුළුවන්. දැන් මේ ඉස්සරහින් උපාසකම්මලටනේ. කතා කරන්නේ ඒක තමයි. ආන බලන්න තේන අද දවස අර කිව්ව පුඤ්ඤාභි සංකාරපැත්තෙන් කර්ම සකස් වුණා. ඒකට බයද? නෑ ඒකට බය වෙන්න එපා. මේ කර්ම ගෙවන්න පුඤ්ඤාභි සංකාර ඕන අනිවාර්යෙන්. කර්ම ගෙවෙන්නේ පිනේ. පින නැත්තම් පවෙන් කවදාවත් කර්ම ගෙවන්න බෑ. එයා කර්ම ගෙවමින් දුක් ගෙවනවා. මේ සසර කර්ම අවසන් කරන්නේ අකුසල් වලින්. ඒකෙන් කරන්නේ දුක් විඳිනවා. එයාලගේ තියෙන වචනයක් තියෙනවනේ. ඒකට කියන්නේ කර්ම ගෙවනා කියලා තමයි තියෙන්නේ. සාමාන්‍ය විවරයද කියන්නේ මම මේ කර්මයක් ගෙවනවා. කසාදයක් බැඳගෙන කර්මයක් ගෙන නසරාන් ළමයි ටියක් ලැබිලා කර්මයක් ගෙන එකෙක් ගෙන්වන්න නැණි හොඳක් කියලා කියන්නේ නැද්ද? කියනවා. ඒ ළමයින්ගෙන් සතුටක් නැති වෙච්ච අම්මලා තමයි එහෙම කියන්නේ. එතකොට ඒ කර්ම ගෙවනවා කියන්නේ අකුසල් කර්ම තමයි විපාක දෙන්නේ. දැන් හොඳට බටර් පාන් කාලා හොඳ මාලිගාවක AC කාමරයක ඉන්නකොට කාර්වල ගමන් යනකොට කියනවද අනේ මම මේ කර්මයක් ගෙවනවා කියලා කියනවද? නෑ. ඒත් මොකද්ද කරලා තියෙන්නේ? කුසල් කර්මයක් ගෙවමින් ඉඳලා තියෙනවා. අර ඒකනේ විශාකාව කියලා දෙන පුරාණයක් අනුභව කරනවා කියලා. මාමා මිගාර සිටුතුමා. ඒ පුරාණය කියලා කියනවා අර මේ මල පහවලටත්. ඒ නිසා තරහ ගිහින් තියෙනවා. මේ උතුම් නැකතේ රන් බඳුනේ කිරි ආහාරයක් අනුභව කරද්දි මේ ලේලි ඇයි පුරාණයක් කනවයි කිව්වා. නැත්නම් පිලුම් වෙච්ච දෙයක් කනවයි කිව්වා. නැත්නම් ජරා දෙයක් නේද? පුරාණ කියන්නේ පරණ වෙච්ච දෙයක්. නෑ යමා මණ්ඩිය ඔයා වැරදිනේ තේරුම් ගත්තේ. මං කිව්වේ අපේ මාමා දැන් පින් කරන්නේ නැහැ. පරණේව නම් කනවයි කියලා. ඇයි භික්ෂුවට දාණේ දුන්නේ නැහැ? ඔයේ දැක්කේ නැහැ වගේ දාණේ නොදීවත් කෑවා. ඉතින් ඒ අනුව දැන් පුරාණ කර්ම ගෙවමින් යනවා. අලුත් කර්ම සකස් කරගෙන යනවා. එතකොට දැන් ආත්පසින්ම මේ දවස්වල අමුතුවෙන් අහන්න ඕනේ නැහැ සංසාරේ දුකද කියලා. දුකයි. ඒක තේරෙනවා. ගෑස් පොලිමට ගියත් ඇහෙනවා දුක. අඳෝනා තෙල් පොලිමේදීත් ඇහෙනවා. හැම තැනකදීම අපට ඒක ඇහෙනවා. ඒ නිසා මේ වෙලාවේ අපි බලන්න ඕන කොහොම හරි මේ කුසල් රැස් කරන්නමයි. කුසල් රැස් කරලා කර්මයෙන් කර්මය ගෙවනවා කියන න්‍යායෙන් මේ කුසල් මේ පිං කර්මක්ෂය කර නිවන පිණිස හේතු වේවා. දැන් ওই සතුටින් සාදුකාර දුන්නේ ඇයිද දන්නවද? ඉවරයි කියලා හිතාගෙන. ඇයිර නිවන් දකින්න මොකද්ද කියන්නේ? දැන් හැම බණකම නිවන් දකින්න ලැබේවා කියන අමුතුරු අන්තිමටනේ. දැන් මේක පටන් ගත්ත තැන ඉඳන් මම කියනවා. මැදදී කියන්නේ එහෙම නෙවෙයිද? ආ හරි හරි ඒකම නැහැ මම සෙල්ලමට කිව්. සමහර එහෙම හිතනවනේ. නමුත් වැරදි හිතන්න එපා. නිවන් දකින්න ලැබේවා කියලා ඉවර වෙන්නේ නැහැ. නිවන් දකින හැටිත් කියලා දෙන්න ඕන. දැන් ගොඩක් වැඩ වෙලා තියෙන්නේ. දැන් තව පොඩ්ඩයි තියෙන්නේ හොඳේ නිවන් දකින්. මටත් එහෙමයි. ඔය කට්ටියටත් ගොඩක් වෙලා වැඩ වෙලා තියෙන්නේ. ඒක ඔහොම ඉන්නේ දැන්.
එහෙම නැත්නම් අද ගෙදර ඉන්න කට්ටියගේ ගොඩට තමයි ඔයා අත්තොත් වැටෙන්න ඕන හරිනම් මෙච්චර තෙල් නැති වෙලায় මොන අමාරුවකට මේ සිල් ගන්න ආන්නරක වැඩිච්ච නිසා මොකක්ද පින සසරින් එතර වීමේ පැත්ත වැඩිලා තියෙනවා දැන් එක පන්සලක මට දායක මාත්‍යෙක් හම්බෙලා කතා කරාම ගුවා ඒ කට්ටිය භාවනා කරනකොටම ලොකු හඳුරනවලු කොහෙන්ද සර් කෙනෙක් ලියලා දීලා තියෙනවලු බෝධි පූජා කවි ටිකක් එයාට දානවලු මයික් එක කියාගෙන කියාගෙන යනවලු මොකට මේ කවි කියන්නේ අර දායකයෝ ටික භාවනා කරනකොට ඉරිසියාවට ඇයි හාමුදුරුව භාවනා කරන්නේත් නැ මෙතන දායකයෝ භාවනා කරනවා නිකන් මදි පුංචි කමන්නේ හාමුදුරුට හාමුදුරුවෝ ඉක්මනටම කවි ටික කියලා ඉක්මනට යනවලු අය මයික් එකක් දාලා අර දායක මහත්ය බණක් කියන මයික් එක ගත්තකම ට්‍රිප් ස්විච් එකම ඕෆ් කරනවලු සාදු දැක්කය ආන්න මොහොම තමයි වෙන්න ඕනේ ඇයි කියන්නේ ඇයි ඒක හොඳයිද නෑ හොඳ නෑ දැන් ඒක තමයි මම කියන්නේ මෙතෙන්ට ඇවිල්ලා මේ බණම අපි කියනකොට තේරෙන්න ඕනේ මේ ස්වාමීන් වහන්සේලා කොච්චර අමාරු වැඩක්ද අපිට මේ කරලා දෙන හරිය ස්විච් ඕෆ් කරන බණ ආදී ඒ නිසා කල්යාණ මිත්‍රයාගේ වටිනකම කොච්චරද කියලා එහෙම එකක් අහනකොට අපිටත් තේරුණා ඒ සමහර ගම් වලට තව ආරණ්‍යයක් හදනකොට කුටියක් හදනකොට කැමති නෑ අපිට අද්දගින් දෙකක් ලැබුණා ගම්පොල කුටිය හදන්න ගියාම ආමඳුර 20ක් විතර ආ වාහනෙක ඇවිල්ලා තරජනය කරලා ගියා හදන්න එපයි කියලා රන්නේ කුටිය හදන්න යනකොටත් ඒත් එහෙමයි මුළු බලමණ්ඩලෙම රැස්සෙලා එකට තහනම් නියෝගයක් දැම්මා ඒ කියන්නේ ආමඳුරුවරුම කැමති නෑ අපි අනිත් ආමඳුරුව නිවන් දැකලා අනිත් අයට ධර්මයේ කියා දෙනවට මිනිස්සු මෝඩ වෙලා ඉන්නකම් සමහර ආමඳුරුව ආසයි ඇයි පින් කැටේ පිරිනවනේ පින් කැටේට දැම්මා කැටේ පිරුණා කැටේට වැඳා නිවන් දැක්කා එහෙම තමයි හිතලා තියෙන්නේ. ඉතින් එහෙම කියලා දුන්නම් කැටෙත් පිරෙනවා සංසාරෙත් යනවා. එහෙනම් කැටේට සල්ලි දාන්න විදර්ශනාවත් කරන්න. කැටේට සල්ලි දානවා ටින්ගාල සද්දයක් ඇහෙනවද? ටාංග ගන්නවද? එහේ මොකද ඇහෙනවද? ඒක සද්දේ විපස්සනා කරන්න දන්නව නම් කැටේට සල්ලි දාලාත් විපස්සනා කරන්න පුළුවන්. කැටේට සල්ලි දාලා හො කියන්නේ නේද? ලියුම් දැම්ම මොකක් කරේ මගක් කරනවා ලියුම් පෙට්ටියට ඔහු කියනවා නිස්සර හරි මොකක් කරී එහෙම වෙනකොට අපිට අපි දක්ෂ වෙන්න ඕනේ හැම එකකින්ම අරමුණක් ගන්න නිවන් දකින්න හාමුදුරුව බැන්නා හාමුදුරුව කවි කිව්වා හාමුදුරුව සින්දු කිව්වා හාමුදුරුව නැටුවත් හිතන්න ඕනේ තණ්හා රති රඟා ඇවිල්ලා අපි ඉස්සර නටනවා ලොකු හාමුදුරුව නෙවෙයි නටන්නේ කවුද මාරයා එයාට එහෙම උනේ මොන ආවේසෙන්ද මාරා වෙ නැත්තම් මේ අහිංසක මිනිස්සු ටික බණ භාවනාවක් කරනට මොන හිතකින්ද අප්ප කවි කියන්නේ ඇවිල්ලා නේද කිව්වත් කමන්නේ අහන් ඉන්න පුළුවන් කවියක් නා අහගෙන ඉන්නත් අමාරු එහෙනම් අපිට දැන් පුරුදු වෙන්නේ සබ්දෙත් එක භාවනා කරන්න පුළුවන් නේ දැන් භාවිතා කරන්න එහෙම ඔය එන ඕනම ශබ්දයක් ශබ්ද රූපයක් විතරයි ඒක ගෙවිලා ගීපු දෙන් ඒකත් එක්ක යාළු වෙන්න යන්න එපා තරහ වෙන්න යන්නත් එපා. එහෙම එපයි කිව්වට යනවා උත්සාහ කරන්න බලන් ඉන්න විතරයි. මෙන්න උපමාව. දොරටු පාලයක් ඉන්නවා. එයාට පවර්ලා තියෙන නිතරම එන යන දිහා බලන්න විතරයි. එයාට කියලා නැහැ අල්ලන්න චෙක් කරන්න එහෙම කියලා නැහැ. ඒ දොරටු පාලයට යාළු කියලා තියෙන එන ආට්ටිය ගණන් කරන්. කවුද ආවේ? කවුද ගියේ කියලා රපෝත්තු කරා. අපිටත් එහෙම තමයි භාවනා දෙන්නේ. මොනවද වෙන්නේ කියලා බලන් ඉන්න. වැඩ කරන්න යන්න එපා දැන් මූණ කැහුවා කියමු කහන්න ගත්ත කිව්. අපි කහනවද නැත්තම් බලන් ඉන්නවද? බලන් ඉන්නවනේ කැහුවොත් වැඩේ වැරදිනවා. භාවනාවේ දැනෙන දේවල් වලට ප්‍රතික්‍රියා දක්වන්න ඕනේ නැහැ. බලන් ඉන්න තියෙන දේ සමාහට ඇඟ පුරාම වතුර ගලනවා වගේ දැනෙනවා. ඇත්තටද? නෑ, ඒව මැවිලා එන දේවල්. මේ අද්දගින් මේ නිසා මම ඔබට කියන්නේ කක් දෙක ඔක්කොම කිව්වොත් එම මවා ගන්නවා. වෙන්න කලින්. නැත්තම් මේ මුළු ඇඟම පා වෙනවා, පිම්බෙන, උඩ යනවා වගේ දැනෙනවා. අනේ බයි කියලා උඩ ගිහිල්ලා බිම වැටේද කියලා බලන්න ඕනද? නෑ නෑ භාවනාවේදී උඩ යනවා. ඇත්තර නෙවෙයි. සංඥාවක් එනවා. සැහැල්ලු වෙන්න වෙන පිම්බෙනවා, පට වායෝ ධාතුව ප්‍රකට වෙනකොට පිම්බෙනවා, බඩ පිම්බෙනවා වගේ දැනෙනවා. මේවා මූණ පිම්බෙනවා දැනෙනවා, මූණ ලොකු වෙනවා දැනෙනවා, නිකන් මහසෝන වගේ වෙනවා දැනෙනවා. ඒ බය වෙන්න එපා යකෙක් වෙලා නෙවෙයි ඒක ස්වභාවය. පැලෙන වගේ පේනවා නෑ කය. පිපිරෙනවා පේන ඉරිතලන පේන්න පුළුවන් මේක කුඩු වෙලා දූවිලි වෙලා යනවා අනේ මම මැරුණත් දන්නේ කියලා අතගාලා බලන්න ඕනද මුකුත් කරන්න එපා මොන වුණත් කමන්නේ ඕන දෙයක් වෙච්චාවේ මම නම් බලාගෙනම ඉන්න ඉන්න පැය දෙක වෙන්න පුළුවන්
කිසිම ප්‍රතික්‍රියාවක් දක්වන්න නැතුව ඉන්න ඕන. ආන්න එතන තමයි නිවන හම්බ වෙන්නේ. එහෙම එක එකව දැනෙනවා. ඒවට ප්‍රතික්‍රියා නැහැ. ඒව ගෙවි ගෙවි යන්න දෙන්නේ. සංස්කාරවල ස්වභාවය තමයි වැටෙන්නේ අපිට එන්නේ. ඒව ප්‍රකට වෙනවා. ඒව ප්‍රකට වෙනකොට සතුටු වෙන්න මමත් එහෙනම් ජීවත් වෙනවයි කියලා. මමත් එහෙනම් ත්‍රි හේතුකයි කියලා. මමත් එහෙනම් නිවන් දකින්න වාසනාවන්තයෙක්, පින්වන්තයෙක්, සාදු කියලා සතුටු වෙනවා. දැනෙනවනම් මොකද දැනෙන්නේ නැත්තම් මොනව කරන්නද? සංසාරේ හැටි තමයි පින් මදියෙන් නැති සංසාරේ. ඒ නිසා දැන්වත් පින් එහෙමනම් බුදු ගුණ ටිකක්වත් වැඩියෙන් අර නව ගුණ වෙලක්වත් තරම් වඩාගෙන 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 යන්න ඕන. මොනවයි වඩාගෙන යන්නේ? බුදු ගුණ, බුදු ගුණ. කොහොමද වඩන්නේ? අරහං අරහං අරහං. එක ඇටයක් අයින් කරා. ආය අරහං අරහං අරහං. එක ඇටයක් ඔහොම ඇට කීයක් තියෝකේ? 108යි. 108 වැඩි කිරීම 3 කීයේ? ඉක්මනට කියන්න ගණන්කාරනේ. 324යි. ඊට පස්සේ පොතක් කරන් ලියනවා. වැල් කීයද? දවසට මේ පින් මදි නම් පින් වැඩි කරගන්නට කියලා දෙන්න. අපිත් කරලා දින. ඒකයි මම මේ කියන්නේ. ඉස්සරම කරලා අපිත්. දැන් එimhe ගණන් කරන්නේ නැහැ. දැනුත් හිතනවා. ඉතින් කොහේ හරි යනකොට හිතෙනවා. ඉබේටර් පුරුද්දට එනවා. සාමාන්‍ය මැරෙන කොටත් දෙන්න පුළුවන් භාවිතා වුණොත් හොඳයි. එන ගැහුවත් අරහන්. මොනවා? ඒක අපේ මේ ලොකුසාන අදිරලා දෙනවා නේද? විසෝගලදී එන ගැහුවා. එන කියන්නේ කෙලින්ම ඔලුවට නෙවෙයි එන ගැහුවේ. එන ගැහුවේ අර ට්‍රිප් ස්විච් එකේ එන ගැහුවම විදුලි සැර ඇවිල්ලා ඔලුවට රැඳලා තිබුණා. ඉතින් මුළු ඇඟම පණ නැති වෙලා ගිහින් කැඩකිලා ගිහින් වෙලා අර හදවත ඇතුලේ ඇවිල්ලා තියෙන මොකද්ද? අරහන් ගුණය. ඒකනේ උන්නා ජීවත් වෙන්න දා. පණාව. එහෙනම් මැරෙන්න ගිහිල්ලා ජීවත් වෙන්නත් පුළුවන් ශක්තියක් තියෙනවා බුදු ගුණ භාවනාවේ. ඊළඟට හිතටත් ලොකු ශක්තියක් දැනෙනවා භාග්‍යතුන් වහන්සේ අපි ළඟ වැඩ ඉන්නවා වගේ. එතකොට බුදු ගුණ වැල් වශයෙන් ගණන් කළා සටහන් කළා මාසෙ අන්තිමට සල්ලි පොත එකතු කළා වගේ එකතු කළා බලන්න 10000ක් විතර තිබුණා කොහොමද සතුට? හැබැයි බොරු ගණන් දාන්න එපා හොඳේ. තමන්ටමයි තමන් වංචා කරන්නේ. ඒ මුල් කාලේ මෙහෙත් එමෙ වස් කාලේ දෙනවා ටාගට් එකක්. බුදු ගුණ ලක්ෂයක් වඩන්න ඕනේ කියලා. ඉතින් මොකද කරන්නේ? අර කණු වලට ඒත්ති වෙලා නිදි කිරා වැටි වැටි පොඩි ආමුදුරෝරු ඉස්සරහට පෝපේ මුල්ම කාලේ හරියට බුදු ගුණ වැඩුවා. වැස්සෙත් බුදු ගුණ වඩනවා. ඉතින් ඇත්තටම වහිනවා ඒ දවස්වල. මොකද මේ කට්ටිය වීරය කරනවනේ බුදු ගුණ වඩන්න හරි වයසට පොඩි වයසනේ. ඉතින් අර තරඟෙට ලියන පොත්වල හැබැයි කවදාවත් හොරාට ලිව්වේ නෑ. මොකද ලිව්ව ගමන් දන්න මහානකමත් නැති වෙනවා කියලා. සිල් ගැන කියලා දීලා තියෙන නිසා බොරු කරන්න බෑ. දැන් මේක කාත් එක තරංගයක් නෑ. තමන්ම එහෙම පින් මදි වගේ දැනෙනවා නම් සමාධිය වැඩෙන්නේ නෑ වගේ නම් වැඩිපුර බුදු ගුණ වඩන්න, මෛත්‍රිය වඩන්න. ඒක වඩනකොට හිතට ශක්තිය එනවා. ඊට පස්සේ ආයි දලන්න ආනාපානසති දාලා ටිකක් මාසයක් දරුවක් කරලා ආයි බලන්න. එතකොට ආයේ සිත පිහිටන්න පුළුවන් සමායට. එහෙම පිහිටනවා නම් හොඳයි. නැත්තම් කම්පා වෙන්න ඕනේ නෑ. ලබන ආත්මෙවත් නිවන් දකින්න ලැබේවා කියලා වැඩිපුර දානෙ දෙන්න, සිල් සමාදන් වෙන්න, එකක්වත් අඩු කරන්න එපා. අඩු කරොත් ආයෙට එන්නේ පල්ලෙහාට. මේ ආත්මෙදිවත් ප්‍රඥාවෙන් කරන වැඩ ටික, පින්කම් ටික කරන්න, අවබෝධයෙන් තොරව කරන්න එපා. අවබෝධයෙන් තොරව කරාමනේ දි හේතුක වෙන්නේ. එතකොට නිවන් දකින්න බැරි යාට. ප්‍රඥාවෙන් පින් කළොත් නේ ත්‍රි හේතුක වෙන්නේ. එතකොට නිවන් දකින්න පුළුවන් වෙන්නේ යාට. ධ්‍යාන ලබන්න පුළුවන් වෙන්නේ. එහෙනම් එහෙම වෙන්න නම් දැන් මොකද්ද කරන්නේ? දානෙ දෙනකොට ආනිසංස බලාගෙන සලකාගෙන ස්වාමින්වහන්සේ ලෙක නමක් හිටියත් මහා සංඝරත්නෙට පූජා වේවා කියලා දානෙ දෙන්න පුළුවන් වෙන්න ඕන. මේ මාසේ දානෙ දෙන අයට අපි ලියුම් ලියද්දි වැඩි හොඳට දෙනමයි දැම්මේ. දෙනමක් අනිවාර්යෙන් ඉන්නවනේ. වැඩි වුණොත් අතිරේක ලාභ. 3-4 වුණොත් කවුරුත් සතුටු අසතුටු නැහැ. සමාරම්මල කියන දෙනමක් නම් මදි. ඇස පුරා පිරියන්න 5-9ක්වත්. හරි, ඉතින් 5-9ක් ගෙනත් දෙන්නම්. හැබැයි ඉතින් 4 එක දෙන්න ඕන. එතකොට කියනවා එහෙනම් ඉතින් ඕනෙත් නැහනේ දෙනමක් හිටියම් මද. ඔය 4 දී මොකටේ හාමුදුරු? ඒක ඔයව දෙන්න ඕනේ නැහනේ. ඔය වුන් ඉතින් දේශනාවෙත් කියනවනේ 1-9කට උනත් සංඝික දානයක් දැන් තමයි මොලේ පෑදෙන්නේ ටික ටිකයි. 4 එක වැඩිනේ. එහෙම නේද සායන්නා? ඕනේ සාමලෙර නමකට උනත් සංසතු කරන්න පුළුවන් නේ දැන්. එහෙම තියෙනවනේ. ඒකට පස් නමක් ඕනේ නෑ. මෙහෙ ලොකු පන්නයක් ගියා පන් නමක් ඕනේ කියලා.
අටබිරි කර පහක් ගෙනවා කොහෙන් හරි පන්නමක් ගෙනත් දෙන්නේ කියලා. පස්සේ දාන නැවතුණා. ඔව්. දැන් මේ දවස්වල දාන හරියට නැවතිනවා. ඒක න හේතුව සද්දා වඩු වෙලා නෙවෙයි. ධනෙ නැති කම නිසා. කතා කරලම ගෙන අනේ සායනස කර ගන්න දෙයක් නැහැ. මේ සැරේ දාන දෙන්න. හරි අපි තව ටික ඉවසමු. අපි පොතේ නම තියමු. කවදා හරි හොඳ කල දවසක් අදට වඩා එළිය ඉරක් හඳක් හිට පායාවි කියලා අපි ඉන්නවා. ඒක යාගේ දෝෂයක් නෙවෙයි. යා ශ්‍රද්ධාව නැති වෙලා නෙවෙයි. ඒ නිසා අපි ඒක අවස්ථාව දෙනවා. දැන් ඒතකොට තේරෙනවද ප්‍රඥාවෙන් පින් කරන්නේ කොහොමද? එන්නේ එක නම වුණත් මහා සංඝ රත්නයේ අරමුණු කරලා උන්වහන්සේට සරලන විදිහට දාන ටික. ඒතකොට අපි ආශේවද දෙන්න ඕන හාමුදුරුවෝ ආශේවද? ස්වාමීන් වහන්සේ කැමති එක අහලා දෙන්න ඕන. ගිහිල්ලා අහන්න ඕන පුද්ගලිකව. මහා ස්වාමීන් වහන්සේ ප්‍රශ්නයක් නැහැ කියන්න ඕන දෙයක්. අපි ඒක පන්නේ නැහැ. සලාක හදාගෙන වළඳන්න පුළුවන්නේ. ඒතකොට ඊක තවත් හොඳයි. අපිට ඕනේ දේ රඳන්න පුළුවන්නේ. මිරිස් එහෙම දාගෙන හොඳට නේද? කැමති පදමට. ඉතින් ඒක දෙනකොට අහන්න ඕන මොනවද ස්වාමීන් වහන්සේට ඕනේ. ඒ කොච්චර හෙව්වත් කියන්නේ නැත්තම් අනුමානෙන් බලන්න මොනවද දන්නේ නැහැ මෙහෙට. අද ටිකක් ඇවිද්දනේ පොඩ්ඩක් කියන බලන්න මොන මොන જાති පිරිකර අපිට ඕන වේද කියලා ඉස්සරහට. මේ ආරන්නෙට. නිකන් දෙන්න බලන්න ලිස්ට් එකක් මට. මගෙන් කට්ටිය අහන එකයි මට මතක නැහැ. බලමු රී හේතුකද කියලා මේ කට්ටිය. ඊදාල තිබුණාද? තිබුණාද? අතු ගෑවා. අතු ගන්න මේක දැනගන්න. අතු ගෑවා තිබුණා නේ. මොනවද ඕන දැන්? එහෙම මේට මුකුත් නැහැ නේ අඩුපාඩුව. එහෙම එකක් නැහැ නේ. එහෙනම් අපි මුදල් පිරිකර තමයි පූජ කරන්න ඕනේ. එතකොට මොකද්ද කරන්න පුළුවා? සිමෙන්ති ගන්න පුළුවා. වැලි ගෙන්න ගන්න පුළුවා. කුටි අවශ්‍ය දෙයක් ගෙන්න ගන්න පුළුවා. හරි එහෙනම් සාදු කියන්නේ ඒකට. හොඳට ප්‍රඥාව තියෙනවා දැන් එනවා. ත්‍රි හේතුක තමයි. දැන් තේරලා තියෙන එහෙනම් මේ මේ ඒක දුන්නම ලේසියිනේ. නේ? ඒක නිසා. නැත්තම් ඒ කල්පනා කරලා 17 ඔය සෙරෙප්පු දෙක අංශකඩය සිවුරා අඳනයා පූජ කරන්න පුළුවන්. සායනා සේවා අනිවාර්යෙන් අඳිනවා පෙරවනවා ඇති කියලා හිතලා නේ. ඈ? ඇහෙන්නේ නැහැ පණිවිඩ එවන්න කටින් කට. ආ ඕ වටපිටක ඇතුලේ පත්තර පිට ඕන තරම් තියෙනවනේ. ඇයි පත්තර ඕනද ආට? ඕ හොඳම දේ ඉතින් හොඳටම පූජ කරන්න ඕන සිවුරු මස්සලම පූජ කරා. අපි දන්නේ සිවුරේ භාගෙද තියෙන්නේ කියලා ඇතුලේ. අපිත් ගොඩක් ගලවන්නේ ඔය දැක්ක ගමන් පේනවා ඒක සිවුරක් නැහැ කියලා. පොඩි ඒවා තියෙනවා චූටි ඒවා. ඔව්. හදවගත හැකි. කියන්න ඕන මෙච්චර ප්‍රමාණ සිවුරක් ඕන පාත්‍රයක් ඕන සුදු යකඩ එහෙම කියලා. හැබැයි ඉතින් ගාන සැරයි. ගාන සැරයි. ආ ඒක කමක් නැහැ නේද? ආ සාදු කියන්නේ නැහැ හරිය. පත්තර පිටුමකට දඩ පිළිකරට නේද? එහෙනම් වෙනම පත්තරයක් ගැන පූජ කරන්න තිබුණා. හොඳයි ඒ වගේම මේ තියෙනවා කාඩ්බෝඩ් තියෙන ඒවා තියෙනවා. හරි. එහෙනම් උපාසකම්මලා උරණ වෙන්න එපා ඒවට. එහෙනම් ඊට වඩා හොඳයි අඳන දිග ප්‍රමාණය හාංගිර අඳනයක් ගැනත් පූජ කරාන ස්වාමීන් වහන්සේ අඳනේ අඳීවි. නේ? එහෙම නිසා ඒක මම කිව්වේ ඒකයි මේක හොඳයි මතු කරපු එක අවශ්‍ය දේවල් අහන්න. දැන් සබන් නැත්තම් සබන් ගෙනල්ලා පූජ කරන්න. සබන් මිල ගියාද? මිල වැඩි වුණා ඒකනේ. දැන් හරි ගියාද අයිම? තාම නැහැ නේ. ආ වෙනවා හොඳයි. සාදු සාදු. සබන් ගහන්න පුළුවන් එන. ඒතර සබනොත් මොනවද අහන්නේ? බේබි සබන්ද? ලක්ස්ද? වෙල්වෙට්ද? නැත්නම් සන්ලයිට් දෙන්නේ? මොකක්ද කියලා අහන්න එපා. හාමුදුරු සන්ලයිට් ගන්නවද දන්නේ නැහැ. නෑ දන්නේ. ලයිට් බෝයි දැන් බෝයිලා නින්නෙත්. නේද? අහලා බලලා දෙන්න හොඳයි. හරි. සුවඳ සබන් ගන්න නැහැ කියලා හිතනවා නේ. මාලා ගන්ද? එහෙම එකක් නෑ. අපි නම් ඕන සබන් වර්ගයක් දුන්නොත් ගානවා. ඒක එහෙම හිතලා ගානව නෙවෙයි කුණු යන්නනේ අපි ගාන්නේ. සබන් ගාන්නේ මොකටද වෙලා? ඒක කියන්න ඔවිස්සෙල්ලා. කුණු යන්නද සුවඳ දෙන්නද? කුණුත් යන්න සුවඳත් වෙන්න. ස්වාමීන් වහන්සේ කෙනෙක් ගාන්න ඕන. කුණු යත්වා සුවඳ නොවෙත්වා. නොවෙත්වා නොවෙත්වා කියලා කොච්චර දහස් පාර කිව්වත් සුවඳ වෙනවා ඉතින්. දන්නවා ඒක. ඒක දැනගෙන හොඳ අවබෝධයෙන් ප්‍රඥාවෙන් හිතන්න නැතුව ඒ ගැන ඇඟේ ගාන කුණු අතුල්ලනවා හොදලා දා. දැන් පිරිසිදුද නැද සීලේ? පිරිසිදුයි. හොඳයි සාදු කියන්න. දැන් ඔය අටපිරිකරට හැරුණේ මොන මාතෘකාවද? කොහෙද අපි ගියේ? සංසාර භවයේ හැදිච්ච
හැටි. එහෙනම් මේ ස්කන්ධ පහ ගැන දන්නේ නැහනේ. ආයතන ගැන දන්නෙත් නැහනේ. ඒ දන්නේ නැති නිසා මේ ගෙඩිය පිටින්ම සත්වයක් ඉන්නවා, පුද්ගලයෙක් ඉන්නවා, ආත්මයක් ඉන්නවා කියන අදහසින් සත්වයා කර්ම රැස් කරනවා. ඒ අනුව අනාගතයේදී ඉපදෙන්න එක හේතු වෙනවා. දැන් මැරුණොත් ආයි ඉපදෙනවද? දැන් මැරුණොත් අනිවාර්යෙන් ඉපදෙනවා. කොහේ ඉපදේ? දැන් මැරුණොත්. හා? සුගතිය යනවද දැන් මැරුණොත්? එතින් දැන් මැරෙන්න ලැබේවා කියලා හිතෙනවද? තාම බයක් වගේ එනවනේ මැරුණම. පපුව හිර වේද දන්නේ. නහයට හුස්ම ගන්න බැරි වේද දන්නේ. කොයි පැත්තෙන් වාති පිට වේද දන්නේ. නවදොරෙන්ම පිට වෙනවා. ඒ නිසා 얘 ගැන අපි කතා කරනකොට බයක් ඇති වෙනවා අපිට මරණය ගැන. මරණ සත්‍ය වඩලා හිටියොත් ඒ බයත් ඇති වෙනයි. ජීවිතං අනියතං මරණං නියතං. කොහොම නමුත් දැන් මරුණු ගමන් සත්වයා උපදිනවා. ඇයි? කර්ම තියෙනවා. කර්ම සකස් වෙලා තියෙනවා. කර්මක්ෂය කරේ නැහැ. කර්මක්ෂය කරන්නේ මොකෙන්ද? අවිද්‍යාව ප්‍රහාණයෙන් තණ්හාව ප්‍රහාණය. දැන් යාට අවිද්‍යාව නැහැ. ඒ මොකද්ද? මම කියලා කෙනෙක් නැහැ. සත්වයක් නැහැ. පුද්ගලයෙක් නැහැ. ඔක්කොම තියෙන්නේ සංස්කාර. තියෙන්නේ චතුරාර්ය සත්‍යයක්. දුක්ඛ සත්‍යයක්. මේ කය කියන්නේම දුක්ඛ සත්‍යයක්. ස්කන්ධ පහ කියන්නේම දුක්ඛ සත්‍ය. එහෙනම් මේක ඇලෙනවද ආර්යයන් වහන්සේ? නැහැ. රහතන් වහන්සේ ඇලෙන්නේ නැහැ. වහන්සේට අවිද්‍යාව ඇත්තෙම නැහැ. කෙස් ගහක් තරම්වත් අවිද්‍යාව ආසාවටවත් තියද? නැහැ. බෙහෙතකටවත් අපිට ඕන තරම් තියෙනවා. මොනවද? අවිද්‍යාව, තණ්හාව, කෙලෙස්. පොලියට දෝනේ දෙන්න මොනවද? කෙලෙස් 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 පව්, කර්ම, දුක්, දුක් රස. එන ස්කන්ධ පහ දුක නම් අපිට දුක නැද්ද? තියෙනවා. මොකනවද දුක? හුස්ම ගන්න එක දුකයි. කොණ්ඩේ තියෙනවා නම් කොණ්ඩේ පීරණ එකත්. උත්තර දෙන්න මට නෑනේ. තියෙන කට්ටිය ගන්න. කොණ්ඩේ පීරණ එක දුකද නැද්ද? දුක. පීරණ කොට කැඩෙනවද නැද්ද? කොහෙද වැටෙන්නේ? ගේ පුරා ගෑනු ළමෙක් ඉන්න බදන ගන්න ලකුණු මොනවද? කොණ්ඩ ගස් ඇත. එක දෙයක්. අනිත් ඒවා මන් දන්නේ. ඒක නම් දන්න. කොණ්ඩේ දිග නම් කොණ්ඩේ කැඩෙන බව තේරෙනවනේ. දැන් ඒක දුකයි. එතකොට ඇස් වලින් නිදාගත්ත මොන එන්නේ? කාබ එනවා. හොදන්න ඕන. නැත්නම් හොදන්න නැතු ඉන්නවා. හොදනවා. කටින් කුණු කෙල බේරෙනවා. ඉතින් මේවා පිරිසුදු කරන එකත් දුකක්. මේ කය ඇතුලේ තියෙන කොටස් අපිට ඕන විදිහට පවතින්නෙත් නැහැ. පිළිකා හැදෙනව, පෙනහළු වල හැදෙනව, හදවතේ හැදෙනව. නැහැ, හැදෙන්නේ නැති තනත් පිළිකා. කියන්න බැරි දැන්වලත් හැදෙනවා. ප්‍රසිද්ධ වේදිකා කියන්න බැරි දැන්වලත් හැදෙන්න පුළුවනි. ඉතින් නවත්තන්න පුළුවන් අතින් අල්ලලා. බැහැනේ. අපි දන්නවද අපේ පිළිකා සෛල කොහේ කොහේ වර්ධනය වෙනවද කියලා? ඒ නිසා දුකක් තමයි මේ මුළු කය. කය මුල් කරගත් උපාදානස්කන්ධ පහ. කය නිමුල් වෙන්නේ කය තියෙන නිසානේ. ඊට පස්සේ හිත තමයි අර ඔක්කොම ස්කන්ධ ටික වැඩ කරවන්නේ. පහම කැළම වැඩ කරන. ඒ කියන්නේ වේදනාව ඇති වෙන්නේ තිතින්මයි, සංඥා කරන්නේ තිතින්මයි, චේතනා පහළ වෙන්නේ තිතින්මයි, දැනගන්නෙත් තිතින්මයි. දැන් උදාහරණයක් ගන්න. දැන් වීරවිල උපාසකම්මගේ පුතා කොරියාවෙ ඉඳන් එනවා. දැක්ක ගමන් මොකද ඇති වෙන්නේ? සෙනෙහස දෝරේ ගලන අනේ අවුරුදු ගාණකින් මගේ කොළු පැටියා දැක්කේ කියලා ඉඹලා නේ. එලත් වැඩක් යනවනේ එතන වැඩ පිළිලා. ඒක මෙහෙදි කරන්නේ නෑනේ. කොහෙදි කරන්නේ? ගෙදරදි කරන්නේ. දැන් මම අර වැටේ හැංගිලා ඉඳලා බලන් හිටියා වගේ දැන් මේ බණට කියන්නේ මේවා. ඒක මොකක් හරි විඥානයක් මඩක් තියෙන නිසා. ඒ ගැන දැන් ඒ වෙලාවේ පටිසමුප්පාදේ හරි සංසාර දුක හරි මුකුත් මතක් උනේ නැහැ. ඇයි? මායාකාරය වහලා දැම්මා තණ්හාව නිසා. අනේ මගේ කියන හැඟීමෙන් ඔය කොරියාවෙන් ඉඳලා ගොඩක් ළමයින් ඔක්කොම ඉඹිනවද කි? එකෙක්වත් ඉඹින්නේ නැහැ. කවුරු විතරද ඉඹේ? මගේ කොල්ලා විතරයි. ඇයි ඒ කොල්ලා විතරක් ඉඳේ? මගේ කියලා ගත්තු සංඥා. අන්න වේදනාවකුත් ආවද නැද්ද ඒ වෙලාව? පුදුම සපක් ආවේ. හදවත පිරලා යනවා. වැඩිපුර සතුට පැලෙද්ද දන්නේ නැහැ. හරි බයයි. මොකද වයසට ගියාම පොඩ්ඩක් ඇත්ත යනවනේ නේද? බස් කාලා යනවා. වැඩි සතුට වෙන්නත් බෑ. වැඩි
දුක් වෙන්නත් බෑ. එතන වේදනාවක් ආවා. ඒ පුතා දුටු වණින්ම ඇසින් ආවා. චක්කු විඥානේ මේ ඔබේ පුත්‍ර රත්නයයි. ඔහු කෙරෙහි බැඳිය යුතුයමයි. ඒ නිසා ඇති වුණේ සැප සහගත විඳීමක්. ඒක විඳේ කවුද? හිතින්. මම කියන කෙනානේ. මම කියලා තමයි කියන්නේ සාමාන්‍ය. හඳුනාගත්තේ කොහොමද මේ පුතා කියලා හරියටම? සංඥාවේ. උස මහතින් කොණ්ඩෙන් රැවුලෙන් අන්න අඳුන ගත්තා සංඥාව කියන එකට චේතනා බලමුණ චේතනේ බලන්නේ ලෝභය ප්‍රේමය සෙනෙහස ඒ චෛසික වලට නම් දෙනවා ඒතර බැඳීමක් ලෝභ සිත කටගත්තා දැනගත්තෙ මොකෙන්ද සක්කු විඥාණය ඇසින් හරි දැන් ඉතින් ඔක අනිත් පැත්ත හරවන්න බෑනේ වෙලාවේ මම නෙවෙයි මගේ නෙවෙයි මගේ පුතා නෙවෙයි කියලා කියන්නේ නෑනේ ඔය එහෙම කිව්වට ඔක කරන්න බෑ ගබාට. ඒකට වැඩ පිළිවෙල ගන්න ඕනේ. ඒ නිසා තමයි කිව්වේ සතිමත්ත වාඩි වෙන්න, සතිමත්ත ඇවිදින්න, සතිමත්ත නාන්න, සතිමත්ත පොල් ගන්න. ඔය හැම එකී නොකීමකී සෑම වැඩකටම සිහිය යොදවාගෙන වැඩ කරොත් අපිට කවදා හරි මේ මමයාගෙන් ගැලවෙන්නට පුළුවන්. ඒක වෙන්නේ තමා තුලින් තමාටමයි. ඒක මේ ස්වාමීන් වහන්සේට කරලා දෙන්නත් බෑ. ස්වාමීන් වහන්සේට දායක සභාවට කරලා දෙන්නත් වැය දායක සභාව අපායෙන් බේරන්න ස්වාමීන් වහන්සේට බෑ ස්වාමීන් වහන්සේ අපායෙන් බේරන්න දායක සභාවට බෑ සංසාරයෙන් ගලවන්නත් දායක සභාවට බෑ හැබැයි මම ලොකු ප්‍රයත්නයක් දරනවා මේ ලැබෙන වෙලාවෙන් කොහොම හරි මන් දන්න ඉතුරු දවස් 29 මම මේක ගැන නම් කතන්දරයක් නැහැ කෙලින් බැහැගෙනම හාගෙනම යන්නේ මම තමයි නේද කඩාගෙනම යන්නේ මම තමයි මම නැහැ කියන එක නෙවෙයි එන්නේ මම පෙරට එනවා මම නැහැ පස්සට යනවා ධර්මය යට යනවා මමයා ඉස්සරහට ඉතින් අද දවසේවත් මම යහලමුකෝ අද හලා ගත්තා ටිකක් හරි හැලුණද මමයා හැලෙන්න ඕනේ ඒකනේ මේ වැණි වැණි ඉන්නේ බිම වාඩි වෙලා ඔහම නැත්තම් gedare දිදි ඔහමනේ මමයා තියෙනකොට කියන මේ පැත්ත රිදෙනවා මේ පැත්තට කුෂන් ඕනේ කියලා දැන් චෝදනා කරනවද මේ වෙලාව නෑ නෑ ස්වාමීන් වහන්සේ ඕන දෙයක් කියන්නේ අපි කුෂන් නැතුව වේවා නැතුව වේවා අපි කකුල් කැඩුනත් කමන්නේ අපි අහගෙන ඉන්නවා කියලා සාදු කියන බාරනේ මානවන මමනේ කියන්නේ දායකයෝ කියනවාද අපි දන්නේ නැහැ හරි දැන් නම් ඉතින් 18 රන් 100ට නෙවෙයි 50ට දීලා වගේ දැන් ඉන්නේ දැන් වැඩනේ හරියටම හරි වෙලාව හරි බලන්න දෙයකුත් නෑ මූණෙන් පේනෝ දැන් ඇති කියන එකනේ දැන් ඇති කියන්නේ ඇයි ගෙදර යන්නත් ඕන නිසා එහෙන අදට අපි අවසන් කරනවා ඉතින් මේ පටිසමුප්පාදේ හැදෙන්නේ ඔය ආයතන හරහා කියන එක අපිට දැන් පේන්නේ නමුත් මේ අවිද්‍යා සංකාර සියල්ල එකට එකතු වෙලා තියෙනවා කර්ම සකස් වෙනවා කර්ම ගෙවෙන වැඩ පිළිවෙලකට අපි එන්න ඕනේ කියලා අපි යෝජනා කළා ඒකට උදාහරණ වශයෙන් අපි ගත්තා සිංච බික්කුයි මන්නාවන් කියලා දවල් වරුවේදී මේ නැවහි ඉහින්න ඕනේ කියලා මොකද පිරෙනා නිතරම නිතරම ඉහින්න ඕනේ ඒ කියන්නේ 10 ගුණයක් පිරුණොත් 10 ගුණයක් අස් කරන්නත් ඕනේ දවසට පැයක්වත් අපි අස්කරන භාවනාවක යෙදුන් නැත්තම් ලබන මාසෙ ඉන්නේ නැව පුරෝගෙන නැව ගිලිලා. ඔය නැව ගිලුණත් බෑන්චු. ගානකුත් නැහැ ඔය ගිලුණට මොකද ප්‍රශ්නයක් නැහැ. ආයි වතුර ටික මෝටරෙන් හරි ගහලා ගන්න බැරි කියලා ඉතින් ඉන්නවා නේ. ඉහින්නේ නැහැ. එහෙනම් ඉහින වැඩ පිළිවෙලයි භාග්‍යතුන් වහන්සේ දේශනා කළේ අරමුණු අස්කරන්න ඕන. එහෙනම් අපි එකක් කරන අරමුණු ගන්න ප්‍රමාණය අඩු කරනවා. අරමුණු දැක්කත් හිතට වද්ද ගන්න ප්‍රමාණය අඩු කරනවා හිත ලෙඩ කරගන්නේ ඕන තරම් බලන්න පුළුවන්නේ පේන්නත් පුළුවන් හැබැයි ඒ වයින් වදයක් කරගත්තොත් තමයි ප්‍රශ්නේ තියෙන්නේ එහෙනම් ඒ වැඩේට තමයි අපි මේ කතා කරේ මෙච්චරලා මේ සසර ගමනෙන් එතර වෙන්න නම් අරමුණු ගෙවන්න ඕන ගෙවෙන්න දෙන්න ඕන ඒ ගෙවෙනකොට අර කෝ වගේ කසනවා නලියනවා තද වෙනවා අපි පිරෙනවා පිම්බෙනවා උඩච්චනවා හැබැයි ඒවට කලබල වෙන්න ඕනේ නෑ මේ වෙන්නේ මොනවද මෙච්චර කල් පුරවපු කුණු කොටවල ටික එළියට යනවා දැන් ටික ටික හිස් හිස් කරගන්න හිත හිස් වෙනවා නම් ඉතින් අරමුණු හිතන ප්‍රමාණය අඩු කරන්නට ඕනේ බලාගෙන ඉන්න ඕනේ නිසල්මනේ බලන් ඉන්න නම් සමාධියක් තියෙනවනේ සමාධියක් තියෙනවනේ අර බුදු ගුණ මෛත්‍රිය වඩලා ටිකක් හිත පුරුදු කරලා ඊට පස්සේ ආනාපාන සතිය ඔස්සේ සමාධියට යමු සමාධියට ගිහිල්ලා ප්‍රඥාවට විපස්සනාවට හැරෙමුයි කියලා අපි ආරාධනා කරනවා එහෙම හොඳයි නේද හැරෙමුද එහෙම හැරෙමුද ගෙදර යමුද